Dhamma sambuddhassa bhagavato varato samma sambuddhassa bhagavato varato samma sambuddhassa anapanasathi paripunna subhavita anupindang parikita yata bindena desita soinang lokang pabhakuti yamba mutto sandimati. ශ්‍රද්ධාවන්ත පින්වතුනි, තුන්ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරහත් වූ සම්්‍යක් සම්බුද්ධ දසබලධාරී සරුවක්ඛරාජෝත්තමයන් වහන්සේ විසින් දේශනා කරන ලද මේ වාසා ධර්මයේ පටිසම්භිදා මග්ග ප්‍රකරණයේදී පටිසම්භිදානංග පාළියේදී ආනාපාන සතිපට්ඨාන නිර්දේශයයි වාසා පාඨයක්. මේ කියන්නේ ආනාපාන සතිය යස්ස පරිපූර්ණ ස්වභාවික අනුකුබ්බං පරිචිතා යථා බුද්ධේන දේශිතා. ආනාපාන සතිය බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ආකාරයෙන් යම් කෙනෙකු විසින් භාවිතා කරන ලදන ප්‍රගුණ කර ගන්නා ලදන බහුලීකృత වශයෙන් සුභාවිත කර ගන්නා ලද්දේ නම් සෝ ඉමං ලෝකං පබාසේති අබ්භා මුක්ඛෝ වසන්දිමා. මේ භාවනාන් යෝගී බෞද්ධයා අසලසුවක් බොහෝ දාසක වලාගැටින් මිදුණු කුන් සඳමලක් ගගන තලයේ බැදලෙන්නාසේ ආත්ම භාව සංඛ්‍යාත ලෝක ධාතුව බබළුවන්නේය කියන කර්දාකාර තේරුම. බුදුරජාණන් වහන්සේ විසින් දේශනා කරන ලද ආකාරයෙන් අනුකූලයෙන් ආනාපාන සතිය යම් කෙනෙකුට වඩන ලද්දේ නම් ප්‍රගුණ කර ගන්නා ලද්දේ නම් බහුලීකృత වශයෙන් සුභාවිත කරන ලද්දේ නම් ඒ තැනත්තා අසලස්වා පොතෝදාසක උදාවන කුංසන්ද මඩල වලාගදින් පොර අවස්ථාවේ ගගන තලයේ බබලෙන්නාසේ මේ ආත්භාව ලෝකේ බබළුනවා. දාසාවේ අදහසයි. දැන් අපි සලකා බලන්නට ඕනේ. අපි සෑම දිනාගේ පරම ප්‍රාර්ථනාව ඉදම්මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු. මාංගේනී කුසල ක්‍රියාව කුසල කර්මය ආශ්‍රවයන් ශේත්‍රියෙන් ලැබෙන අනාශ්‍රවයන් වූ සාන්ත නිර්වාණ අවබෝධයේ පිණිස පවතිවා කියන ප්‍රාර්ථනාවයි. එන්නේ නිර්වාණ ධාතුව සාක්ෂාත් කර ගැනීමට, අධිගමනය කර ගැනීමට, ආબોධ කර ගැනීමට, ප්‍රතිලාභ කර ගැනීමට යායතු ගමන් මඟේ තියෙන පියවර තුනයි. සීල, සමාධි, ප්‍රඥා. මේ පියවර තුනෙන් තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගය පිරෙන්නේ. ආර්ය අෂ්ටාංගික මාර්ගයෙන් තමයි බෝධිපාක් ධර්ම 37 පිරෙන්නේ. බෝධිපාක්ෂික ධර්ම 37 පිරීමෙන් තමයි සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරහත් යන මාර්ගඵල 4 අවබෝධ වෙන්නේ. මාර්ගඵල 4 අවබෝධයෙන් තමයි අජරාමර ශාන්ත අමා මහ නිවන සාක්ෂාත් වෙන්නේ. දැන් අපි සලකා බලමු එයින් සීලය නම් අපි කවුරුත් පළපුරුදු කරන ප්‍රතිපත්තියයි. නිත්‍ය සීල, උපෝසත සීල ආදී වශයෙන් ගෘහස්ත බෞද්ධයෝ සීලවන්ත වෙනවා. සාමනීය දස සීලේ කෝටියක් සංවර උපසම්පදා සීලයේ වශයෙන් පරිසුතුමන් වහන්සේලා සීලවන්ත වැඩි ඉන්නවා. මේ සීලෙහි පිහිටා සමත භාවනා වැඩිමේ චිත්ත සමාධිය, විපස්සනා භාවනා වැඩිමේ ප්‍රඥා ශික්ෂාව සම්පූර්ණ කළ යුතු තියෙනවා. ඒ සමත භාවනා අතුරින්
ආනාපානසති භාවනාව ගැනයි මේ මාතෘකා කරන දේශනා පාඩය. සමථ භාවනා සියල්ල තියෙනවා 40ක්. ඒ 40න් උපචාර සමාධි පමණක් ලැබෙන කර්මස්ථාන භාවනා 10ක් තියෙනවා. අර්පණා සමාධි ලැබෙන කර්මස්ථාන 30ක් තියෙනවා. අර්පණාත්මය ධ්‍යාන. උපචාර සමාධි පමණක් ලැබෙන කර්මස්ථාන 10 නම් බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, සාගානුස්සති, දේවතානුස්සති, උපසමානුස්සති, මරණානුස්සති කියන 8යි. ආහාරයේ ප්‍රතිකූල සංඥා, සතුදාසු අවස්ථාන කියන ධාතු මනසකාරය 10යි. මේ 10න් උපචාර සමාධි කියන උතුම් සමාධිය ලැබෙනවා. රූපාවචර සමාධි බවට යන්නේ නැහැ. හේතුව පරමාර්ථ ධර්මයන් මේ කියන්නේ. පරමාර්ථ අරමුණේ රූපාවචර සමාධි ලැබෙන්නේ නැහැ. රූපාවචර සමාධි ලැබෙන්නේ සම්මුති අරමුණේ පමණයි. පතන සංඥාති ආදී සම්මුති අරමුණේ පමණයි. එතකොට මේ 10 උපචාර සමාධි වැඩෙන භාවනා 10යි. අර්පණා සමාධි වැඩෙන භාවනා 30යි කියේ. දස කසුන, දස අසුබ, ධම්මවිහාර සතර, කායගත සති, ආනාපාන සති සහ අරූප සමාපatti 4. එයින් කායගත සතියයි දස අසුබයයි කියන 11න් ප්‍රථම ධ්‍යාන කියන රූපාවචර ධ්‍යානෙ පමණක් ලැබෙනවා. ඊතිහා යන්නේ නැහැ. අසුබ කර්මස්ථාන වල විචාරක විචාර දෙක අතොත් පමණයි සමාධිය ලැබෙන්නේ. ඉතින් ဒုတိ ය ධ්‍යානය හා විචාරක විචාර ඉක්මවන බැරි ප්‍රථම ධ්‍යානෙ පමණක් හැදෙනවා. මෙත්තා කරුණා මුදිතා කියන භාවනා තුنين පළවෙනි දෙවෙනි තුන්වෙනි ධ්‍යාන තුනක් පමණක් ලැබෙනවා. හතරවෙනි එක ලැබෙන්නේ නැහැ. හේතුව හතරවෙනි ධ්‍යානයේ උපේක්ෂා සාගතයි. මේ තුන ලැබෙන්නේ සෝමනස්ස සාගත සිතක පමණයි. ඒසා රූපාවචර සෝමනස්ස සාගත ධ්‍යාන තුනයි තියෙන්නේ. ඒ තුන උපත් වෙනවා. උපේක්ෂා බ්‍රහ්ම විහරණේ සතරවෙනි ධ්‍යානයේ පමණක් ලැබෙන මුල් ධ්‍යාන තුන ලැබෙන්නේ නැහැ. ආනාපාන සතිය රූපාවචර ධ්‍යාන 4ම ලැබෙනවා. ආනාපාන සතිය කතුන 10න් රූපාවචර ධ්‍යාන 4ක් අරූපාවචර ධ්‍යාන 4ක් ලබන්න පුළුවන්. ඒ කතුන 10න් එකක් හැර 9කින් අරූප සමාපatti 4 ලබන්න පුළුවන්. මෙන්න මේ කියන අර්පණා කර්මස්ථාන 30න් ආනාපාන සති කර්මස්ථානයේ මුල් තැනක් ලැබෙනවා. හේතුව ලෝ පහළ වෙන සීලම සරුවක්යන් වහන්සේලා බෝධිමූලයේදී සමත භාවනාවෙන් පළමුවෙන් පටන් ගන්න ලැබෙන්නේ පාදක කරගන්නේ ආනාපාන සති කර්මස්ථානයේ නිසයි. මහා සතිපට්ඨාන සූත්‍ර දේශනාවේ තියෙනවා භාවනා කර්මස්ථාන 21ක්. ඒ පළමුවෙන් තැන ලැබෙන්නේ ආනාපාන සතියයි. මේකට කියන මහා පුරුෂ භාවනා කියලා. මහා පුරුෂ කියන්නේ මහා බෝධිසත්වයන් වහන්සේලාට. බුදු වෙන මහා බෝධිසත්වයන් වහන්සේලාට. බුදු වෙන ආත්මේ මහා බෝධිසත්වයන් වහන්සේලා වඩන මූල කර්මස්ථානයේ බැවින් මේකට කියන මහා පුරුෂ භාවනා කියලා. අපේ සිද්ධාර්ථ මහා බෝධිසත්වයන් වහන්සේ ඉපදෙලා මාස 5ේදී වප්පුර කතනස්වා පොහෝ දවසේදී සුද්ධෝදන මහ රජුණන් ඇතුළු විශාල පිරිසක් වක් මඟුල් උලෙලක් පවත්වද්දී දඹගස්තරමකදී මේ පසුමැති බෝසත් කුමාරයන් වහන්සේ ආනාපාන සතියෙන් ප්‍රථම ධ්‍යාන ලැබුවා කියන එක අපි අහලා තියෙනවා. උපතින්ම මේ මහා බෝධිසත්වෝත්තමයන් වහන්සේ මේක ප්‍රගුණ කරගෙන ඇවිල්ලා තියෙනවා. ඊළඟට දුෂ්කර ක්‍රියා කරන කාලයේදී කායත ගුණක තීල ඇති වූ බැවින් මේ ධ්‍යානයේ පරිහරණය කරන්න බැරි වුණා. නැවත මදුන් පිළිවෙත අනුගමනය කරන්න පුළුවන් වුණාම අයම ආනාපාන සති ධ්‍යාන 4ම පුදවන්න පුළුවන් වුණා. ආනාපාන ධ්‍යාන 4ක් නෙමෙයි අෂ්ඨ සමාපත්තිම පුදවන්න පුළුවන් වුණා. මදුන් පිළිවෙත අනුගමනය කරන්න වුණාම බුදු වෙන ඉස්සර 15ක් කරන් කෙටි කාලයයි. දුෂ්කර ක්‍රියාවට අත්හැරලා 15ක් කරන් කෙටි කාලය තුල යටපත් තිබුණු අෂ්ඨ සමාපත්තියම උපදවන්න පුළුවන් වුණා. ශරීරය ප්‍රකෘතිමත් වුණා. බුදු වෙන දවසේදී
අලියන් කාලේ පස්නහා දින දැකලා බුදු වෙන බව තීරණය කරගෙන තමන් වහන්සේ පිළිතුරු දානයක් පිළිගෙන වළඳලා කුක්ෂයන් වල මේ ආනාපාන ධ්‍යානයේ හා අර්ථ සමාපත්තියම සමවදින් නැවත සවස් වෙනතුරු විවේකව ගත කරලා බෝධි මණ්ඩලයට වැඩි. බෝධි මණ්ඩලයට වැඩම කරලා නැගෙන රෙදි බලාගෙන කුසතල් මිත්‍යාට එළෝකන පරිණගුණු වර්ගලාසන රූඩල සතරංග සමන්නාගත වීම අදිෂ්ඨානයෙන් බුදු වීමට ආරම්භ කළා. චතුරාංග සමන්නාගත වීර්ය කියන්නේ කර්ම හතරකින් යුක්ත වීර්ය. කාමං තතෝච නහරෝච අත්ථේච අවතිෂ්ඨතු උපසුෂ්ඨතු ශරීරේ මන්තලේපනං ලේ යන්තම් පුරුෂ විරියේන පුරුෂ කාමේන පුරුෂ පරක්‍රමේන පත්තම්බං නතං අපාපනේත්වා විරියස්ස සංඛානං භවිෂ්‍යති. මෙන්න මේක චතුරාංග සමන්නාගත වීර්යය. සමතන මේ ශරීරයෙහි මස්ලි සම්මත් මේ සම්නහර ඇත සමනක් ශේෂ වෙතොත් ශේෂ වේවා මස්නේ වීලෙත් වීලේවා. එතන සම්මත් මේ සම්නහර ඇත ආමන් තතෝත නහරෝ චත්තේත සමපමණක් ඉතුරුණක් කමක් නැහැ. නහර පමණක් ඉතුරුණක් කමක් නැහැ. ඇටකඩ පමණක් ඉතුරුණක් කමක් නැහැ. මස්නේ වීලුණක් කමක් නැහැ. මම මේ ආසනයේදී පුරුෂ වීර්යයෙන් පුරුෂ ශක්තියෙන් පුරුෂ පරාක්‍රමයෙන් ආත්‍රාක්ෂේ ප්‍රඥානෙත් නොතමින බුද්ධත්වයෙන් නොතමින නොනගින්නේ කියන මේ දැඩි අධිෂ්ඨානයයි චතුරාංග සමාන්වල වීර්ය අධිෂ්ඨාන තියෙනවා. ඒකේ අධිෂ්ඨාන කරගෙන ආනාපාන සතියේ සිට පිහිටෙව්වා. ඒ වෙනකොට තමන් වහන්සේට සැමෙනි විශාල යුද සේනාවක් පාරමී සම්මාසයෙන් පළවා හැරියා. ඊට පස්සේ ආනාපාන ධ්‍යාන සමයදී ආනාපාන ධ්‍යානයේ පදනම් කරගෙන ඉති අර්පණා කර්මස්ථාන සියල්ලම සම්පූර්ණ කළා. අභිඥා බල ලබන්න ආනාපාන සතියෙන් පුළුවන් කමක් නැහැ. ඒ සඳහා කතුන ධ්‍යාන ඕනමයි. නිසා කතුන වලින් අෂ්ට සමාපත්තියම ලබාගෙන ඊට අනුකූලව අභිඥාවට හැරුණා. పూర్වේ නිවාස ඥානය, දිබ්බචක්ඛු ඥානය දෙක යාම දෙක තුලදී ප්‍රයෝජන ගත්තා. ඊළඟට තමයි පටිච්චසමුප්පාදයෙන් විපස්සනාට හැරුණේ. අන්තිමේදී අල්ලම් කාලයේදී බ්‍රහ්ම මොහොතේ උදාන සුභ මොහොතේදී සතරවාර මාර්ග පරාජය කොට ලෝකුරා සම්බුද්ධ රාජ්‍යයට පත් වේලා. ඒ බුද්ධත්වයේ පැමිණීමෙන් සතර මඟ සතර ඵල නිවනට පත් වීමයි සිද්ධ වුනේ. වෙනත් සහතන් වහන්සේලාට පසේ බුදුරජාණන් වහන්සේලාටත් ඒ සතර මඟ සතර ඵල නිවන ලැබෙනවා. නමුත් අපේ ශාන්තිනායකයන් වහන්සේගේ සතර මඟ සතර ඵල නිවන විශිෂ්ටයි. හේතුව අරහත් මාර්ගඥානෙ වෙනකොට ආબોධ කටයුතු වූ සර්ව ධර්මයන් ඉතිරවත්මත දක්නා වූ ඉන්ද්‍රිය පරෝපරිඥාන ආශ්‍රයානුසේ ඥාන ධම්මක මහා ප්‍රාත්‍යාදී ඥාන මහා කරුණා සමාප්‍රත්‍ය ඥාන සර්වඥතා ඥාන අනාවරණ ඥාන කියන මේ අසාධාරණ ඥාන සයින් යුක්තව සියලු ආකාරයෙන් බුද්ධ ඥාන පරිපූර්ණව පහළ වුණා. අන්නේක විශිෂ්ට. ඒ නිසා මෙන්න මේ පත්‍යයට පත් වීම සඳහා පදනම් වූ මූල කර්මස්ථානයේ බැවින් ආනාපාන සතියද කියනවා මහා පුරුෂ භාවනා. ආනාපාන සතියේ චරිත වශයෙන් විදලා තියෙන්නේ විකාරක චරිතයන් සහ මොහ චරිතයන්ද. චරිත වශයෙන් කර්මස්ථාන වේදනානි සාධ චරිතයට කර්මස්ථාන 11ක් තියෙනවා. දසකත්මේ දස අසුභේහා කායගත සතිය. දේශ චරිතයට කර්මස්ථාන 8ක් තියෙනවා. යත්තා කරුණා මුදිතා උපේක්ඛා 4ක් වර්ණ කතන 4ක නීල කතන ඊත කතන ලෝහිත කතන උදාත කතන 8ක්. මොහාචරිතයට හා විචාරක චරිතයට කර්මස්ථාන 1ක්. ආනාපාන සතිය. ඊළඟට සද්ධා චරිතයට තියෙන කර්මස්ථාන 6ක්. බුද්ධානුස්සති, ධම්මානුස්සති, සංඝානුස්සති, සීලානුස්සති, සාගානුස්සති, දේවතානුස්සති. ඔය 6 සද්ධා චරිතය. බුද්ධ චරිතයට 4ක් තියෙනවා. ඒකෙන් මරණානුස්සතිය, උපසමානුස්සතිය, ආර්ය ප්‍රතික්‍රම සංඥා, ධාතු මනසිකාර කියන 4.
ඉතින් ඒවා කියනවා දැන් කපුනටා කියනවානේ අර අසල හරයි අසුනේ අරූප සමාපatti 4 කියන 10 චරිත විරජයක් නැතුව කාටත් පුළුවන්. ඒකෝ දැන් බෞද්ධයන් වශයෙන් නෙමෙයි සමස්ත ලෝක සත්‍යයේ චරිත වශයෙන් සලක බලනකොට බොහෝ සෙයින් අද කාලේ තියෙන්නේ විතර්ක චරිතයයි. බොහෝම හිත විසිරියන සුළුයි. විතරම හිත ඒක මේක හිත පවතින දරයි බොහෝ දෙනාට තියෙනවා. භාවනා සමතයන් වර්ණ උපදෙස් සාකච්ඡා කරන වෙලාවල අපට පැහැදිලි වෙනවා විතර අඳුරා ගන්න මේක නෑ. নানা ප්‍රකාර දේ ඔස්සේ හිතෙහි කියන්නේ ඒකයි ස්වභාවය. ඒක තමයි විචාරකය කියන්නේ. ඒකෝට විචාරක චරිතයට හා බොහෝ චරිතයට ප්‍රධාන වශයෙන් ආනාපානසති ගැලපෙනවා. හොඳයි. අපි සාධුවක්යන් වාසේ විචාරක චරිතයේ නෙමෙයි උන්වහන්සේ මහා ගාම්භීර බුද්ධ චරිතය. නමුත් ඒ සාධුවක්යන් වාසේ බුදු වීම සඳහා ආනාපානසතියේ කර්මස්ථාන පදනම් කරගත්තේ. ඒකා මේකෙන් පැහැදිලි වෙනවා ඕනෑම චරිත විශේෂයක් ඇති අයට ආනාපානසතිය වඩන්න පුළුවන් බව. අනිත් කාරණේ මේකයි. හසල භාවනාවක් වඩන්න ඉස්සර ආනාපානසතියෙන් පටන් ගත්තොත් තමයි හැම දෙයක්ම අංග සම්පූර්ණ වඩන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා මේ භාවනා වීතියට, භාවනා සයුරට, භාවනා මේ ප්‍රතිපදාවට පියවර නගන හැම දෙනා විසින් පළමුවෙන්ම ආනාපානසතිය ප්‍රගුණ කටයුතුයි කියන එක හොඳින් අපි තේරුම් කරගන්න ඕනේ. දැන් අපි සලකා බලමු කොහොමද මේ ගාථාවේ පරිද්දෙන් බුදුරජාණන් වහන්සේ දෙසූ ආකාරයෙන් අනුපිළිවෙලින් ආනාපානසතිය වඩන්නේ කියන එක. මහා සතිපට්ඨාන සූත්‍රයේ, ගිරිමානන්ද සූත්‍රයේ, මහා රාහුලවාද සූත්‍රයේ ආනාපානසති කතා කියන පරිසම්පදා මාර්ග පාළියේ තවත් තැන්වල මේ ආනාපානසතිය ගැන මුල කරන්නේ මෙහෙමයි. ඉදිරියේ වික්ඛු අරඤ්‍යගතෝ රුක්ඛ මූලගතෝ ශුඤ්ඤාගාරගතෝ නිසීදති කල්ලංකම් ආභුජිත්වා උජුං කායං පනිදාය පරිමුඛං සතින් උපක්ඛපෙත්වා වෙන්න ප්‍රයත්න ආරම්භය. ජීවෝ පරිදුහෝ භාවනා විලාසී කෙනෙක් ආරණ්‍යයකට උත්තමෝලයකට විවේකස්ථානයකටපත් වෙනවා. ඒ ආරණ්‍ය කියන්නේ මිනිස්යන්ගේ වාසස්ථානයේ බඹ 500ක් දුරින් පිහිටි සේනාසනයක්. කලවලක් වගේ කිච්චනියක් අභ්‍යවකාශයක් උරුම කිච්චනේ කොතනකාරී වෙන්න පුළුවන්. මනුෂ්‍ය වාසයෙන් බඹ 500ක් ඈත වෙන්න ඕන. බඹ 500 කියලා කියන්නේ ඉස්සර කාලේ ඒක 60ක්ම. දැන් අද කාලේ කිලෝමීටර් එකක 1000ක් අඩුයි. අද කාලේ කිලෝමීටර කියන ප්‍රමාණයට බඹ 550ක් වෙනවා. ඒක බව 500යි 550ට වැඩි නම් හොඳයි. ඒක ආරණ්‍ය. ඒ කියන්නේ ජන සංචාරයෙන් හිස් බැරි. ඉතින් පහසුව හොඳයි. භාවනාවකනේ වනසතුන්ගේ කුරුල්ලන්ගේ හඳ එච්චර බාධා වෙන්නේ නැහැ. මිනිස්යන්ගේ හඳ බාධා වෙනවා. මිනිස්යන්ගේ හඳ යන විනිශ්චය කරන්න වෙනවනේ මේ කියන්නේ මෙහෙම එකක් මේ කියන්නේ මෙහෙම එකක් කියලා හිතන්න වෙනවනේ හිතෙනවනේ. ඒක තමයි බාධා වෙන්නේ. මනුෂ්‍ය කතාවක් නැතිනම් එතන විවේකයි. ඒ නිසා එවැනි ආරණ්‍යයක් වෙන් කර ගන්නවා. එහෙම නැත්නම් දුක්ඛ මූල. ඒ කියන්නේ මනුෂ්‍ය සංචාරයෙන් තොර පක්ෂීන්ගේ විෂකුරු සර්පයන්ගේ උපද්‍රව නැති තවත් බාහිර උපද්‍රවයන්ගෙන් තොර දුක් මුලක් හොදා ගන්නවා. දුක් මුල භාවනාවට සුදුසුයි. හොඳට හාත්පසින් පිරිසුදු සුවඳ හමා වෙනවා. දත් හේන නිසා කාට සිසිලසක් ලැබෙනවා. ඒ වගේම අභ්‍යාසයට සමාන බැවින් හිත බොහෝසින් ආලෝකමත් පවත්වා ගන්න පුළුවන් වෙනවා. ඒ නිසා රුක්ක මූල සේනාසනයක් භාවනාවට ඉතා වැදගත්. අනිම ශූන්‍යාගාරය. ශූන්‍යාගාරය කියන්නේ විවේක තැන. මිනිස්යන් එන්නේ නැති, මිනිස්යන්ගෙන් කරදරයක් නැති, වෙනස් සතුන්ගෙන් කරදරයක් නැති විවේක තැනක් හොරගන්නවා. දැන් මේ ස්ථානයේ ශූන්‍යාගාරයක් කියලා හිතුවොත් නෙවෙයි. හැබැයි ශූන්‍යාගාරයක් කියන්නේ 1000ක් දෙනා හිටියත් කතා කිරීමෙන් වැළකී සිටිනවා නම්, ශබ්ද ශබ්ද කිරීමෙන් නිතරුනේ ගෝසා කිරීමෙන් වැළකී සිටිනවා නම් ඒක ශූන්‍යාගාරයක්. භාවනා කරන තමන්ගේ සීලයේ හැදී යම් කිසි තැනක් වෙන්කල තියාගන්න ඕනේ. භාවනා කරන තැනට හොඳට ආලෝකය ඕනේ. ආලෝකය ඕන නැත්නම් සීල නිත්‍යයට සමීප වෙන්න බැහැ.
ආලෝකය උනේ. අනිත් හොඳට වාතාශ්‍රය උනේ. වාතාශ්‍රය නැත්නම් කාට රස්නේ ගැලිලා අපහසුතාවය වෙනවා. එනිසා හොඳට දෙපැත්තෙන් අමායන හුළඟ ඇති පිරිසිදු සුළඟ වාතාශ්‍රය හිතනක් වෙන්නට ඕනේ. කාමරේ ඔක්කොම වහගෙන, ජනෙල් වහගෙන ඉතින් ඒක අපහසුයක් වෙනවා. නිසා හොඳට අමායන හුළඟ ඇති විදිහට වාතාශ්‍රය තියෙන්නට ඕනේ. ඒ වගේම තමයි ඉරිසුදානම් වෙනවා. අත්පා මුණකට හොඳින් සෝදාගෙන පිරිසිදු කරගෙන සිසිල් කරගන්න ඕනේ. සත්‍ය පිටින් දානීය පිටින් වාඩි වෙන්න අවශ්‍ය නැහැ. ඒ මොනක් අපහසුතාවය වෙනවා. ඒකත් අත්පා මුණකට හොඳින් ගොහෝනේ කරන පිරිසිදු වෙලා දත් මැදලා මුණ සෝදාගෙන ජලය හොඳින් පානය කරලා කය සිසිල් කරගෙන ඕන භාවනාවට වාඩි වෙන්න. ඒකත් දැන් මේ වාහන යන ඇති වෙනකට උපදෙස් තියෙනවා. විශේෂිත පල්ලංකම් ආලෝකිතා උජුං කායම් පරිධාය පරිමුඛං සතින් උපත්තේස්වා වාඩි වෙන්නේ පරයන්කේ බැඳගෙන. එතකොට වික්ෂුන් වහන්සේලා හරි උපාසක පින්නතුන් බද්ධ කාර්යයන්ගෙන් අරමුණේ ගොතා ගන්නවා. වික්ෂුණීන් වහන්සේලා හරි උපාසිකා මවුරු හරි අර්ධ කාර්යයන්ගෙන් උඩුකය දෙලින් තබාගෙන වාඩි වෙන්න පුරුදු වෙනවා. ඒ ඇත්තන්ද බද්ධ කාර්යයන්ගේ කට නැහැ. ඇත්තන්ද කට අර්ධ කාර්යයන්කයි. බොහෝ සෙයින් මවුරු වාඩි වෙන්නේ අර්ධ කාර්යයන්කට තමයි. එතකොට මේ වාඩි වීමේදී උජුං කායම් පරිධාය උඩුකය ඉතා හොඳින් ඉර්ධිය පිහිටවා ගන්නට ඕනේ. ඉර්ධිය පිහිටවා ගැනීම අවශ්‍යතා කීපයක් තියෙනවා. අපේ පිටකපටු තේලී කියන කටු 18ක්. පුරුක් 18ක්. මේ පුරුක් 18 දෙපැත්තේ තියෙනවා කියක් දැටුවැනි පිරුණු කටු. අපේ ශරීරයේ ඉස්සරහතේ ශරීර පස්සට හරි ඇලේක කාරි නැමිලා තියෙනවා නම් ඒ කටු මාංශ පේශි වල තෙරපීම නිසා ඒකේ ඉරියව්වෙන් කය ගන්නක් ඉන්න බෑ. වේදනාව එනවා. ඒකට තමයි යහට මෙහාට හැරෙන්නේ අගරින්නේ. උඩුකය දෙලින් කියනකොට අර කියක් ගැටුවැනි දෙපැත්තට තියෙන කටු මාංශ පේශි වල තෙරපෙන්නේ නිසා වේදනාවක් නැතුව බොහෝ වේලාවක් ඉන්න පුළුවන්. ඒක එකේ ආකාරයක්. අනිත් කාරණේ තමයි උඩුකය දෙලින් තබා නොගත්තොත් නාසිකා දුරතුවේ ආශ්වාස ප්‍රශ්වාස පැහැදිලි වෙන්නේ නැහැ. නාසිකා ඇතුළේ රාග දැනෙනවා. ඒතවල හිත සමාධි වෙන අරමුණක් වෙන්නේ ප්‍රතිභාවණියේ කෙලිනේ. ඒක නිසා උඩුකය දෙලින් තබා ගත්තොත් නාසිකා දුරතුවේම හුස්ම රැල්ල දැනෙනවා. ඒතවල තමයි පාදකර්ම නිමිති, උග්ගා නිමිති, පතුඩාග නිමිති කියන සමාධි නිමිති ලැබෙන්නේ. නිසා උඩුකය දෙලින් තබා ගැනීම අත්‍යවශ්‍යයි. අනිත් කාරණේ තමයි උඩුකය දෙලින් තබාගෙන ඉන්නකොට අපේ හිත වැඩ කරන කාර්යාලයක් යන්නේ මොළයට අවශ්‍ය ලේ ධාතුව නොකනාව පහසින් ධාවනය කරන ප්‍රවාහණය වෙනවා. ඒකෝට වහවහාම මෙහි කිරීමේ ශක්තිය සිහි පිටවා ගැනීමේ ශක්තිය ඇති වෙනවා. මෙන්න මේ කාරණා නිසායි උඩුකය දෙලින් තබාගත යුතුයි කියලා දේශනා කළේ. ඊළඟට තමයි උපදේශයේ පරිමුඛං සතින් උපත්තේස්වා සිහිය පිහිටවා ගන්නන කොතනද? පරිමුඛං නාසිකා දොරටුවට අභිමුඛව සමීපව පිහිටවා ගන්නට ඕනේ. නාසිකා දොරටුව දිහා බලන්න නෙමෙයි. නාසිකා දොරටුව සමීපෙහි හුස්ම රැල්ලටයි හිත පිහිටවා ගන්න. හුස්ම රැල්ලෙන් ආරම්භන. එතකොට නාසිකා දොරටුව එක ඉම. ඒක දැන් දොරටු කාලයකින් ගොඩක් ළඟ ඉඳගෙන පරීක්ෂාකාරී ඉන්න ඇතුල් වෙන පිටු නැත්තන් ගැන. ඒ තැනත්තා දොර ළඟ හිටියට දොරේ දේවල් බලන්නේ. දොරේ තියෙන දොර කවුරු, දොර ගන්නේ මේ දොරේ තියෙන අසව, එන්න නැත්නම් දොරේ තියෙන කටයන් එයා බල ඉන්නේ. ඒ ඇත්තා දොර සමීපයේ ඉඳගෙන ඇතුල් වෙන පිටු වෙන පුද්ගලයන් පරීක්ෂා කරනවා. ලියා ගන්න නැත්නම් දේවල් ලියා ගන්නවා. පරීක්ෂා කලියුත්යන් පරීක්ෂා කරන ඔහුට කෙනෙකුේ එකයි. ඒ වගේ තමයි ආනපානසතිය නාසිකා දොරටුව සමීපයේහි සිහිය පිටවාගෙන මනසකාරයෙන් හුස්ම රැල්ල පරීක්ෂාකාරීව පවත්වනවා. ඒ පවත්වන එක තමයි සෝ සතෝව අසසති සතෝ පසසති. ඒ කියන්නේ සතෝව සිහියෙන්ම ආශ්වාස ගන්නවා. සිහියෙන්ම ප්‍රශ්වාස කරනවා. මේ සතෝ ඒන කියන්නේ මුළු කර්මස්ථානයේම සම්පින්දණය කරගත් වචනයක්. මුළු භාවනාවේ වචන පද දෙකේ තියෙනවා. සිහියෙන්ම ආශ්වාස කරයි, සිහියෙන්ම ප්‍රශ්වාස කරයි. ආශ්වාස කියන්නේ ඇතුළට ගන්න හුස්ම රැල්ල. ප්‍රශ්වාස කියන්නේ පිටම රැල්ල හුස්ම රැල්ල.
විඤ්ඤාණය කියන ආශ්වාස කියන්නේ පිට වෙන හුස්ම, ප්‍රශ්වාස කියන්නේ ඇතුල් වෙන හුස්ම කියලා. නමුත් මේ භාවනා කර්මස්ථානයේ සවිස්තරව දැක්වෙන්නේ සූත්‍ර පිටකේ. ඒසා සූත්‍ර පිටකයට අනුරූපව කියනකොට ආශ්වාස කියන්නේ ඇතුළට ගන්න හුස්ම, ප්‍රශ්වාස කියන්නේ පිට වෙන හුස්ම. ඒ ඇතුළට ගන්න හුස්මට කියන ආන, පිට වෙන හුස්මට කියන අපාන. ආන අපාන මේ දෙක එකතු වෙලා ආනාපාන. ආනාපාන දෙක කෙරෙහි පිහිටවා ගන්න සිහියට කියන ආනාපාන සති. මේකයි පද සම්බන්ධය. ආන අපාන ආනාපාන. ආනාපාන කෙරෙහි පිහිටවා ගන්න සිහිය ආනාපාන සති. ඒ සති අනුස්සති පටිස්සති. සති සරණතා ධාරණතා අතුලාපනතා අපම්මුෂණතා සති සතුන්දියන් සති දලම් සති සම්බුද්ධංගෝ සම්මා සති. මෙන්න මේ தත්වයට ඒ සිහිය පිහිටුවා ගන්න වෙනවා. සති සිහි කර ගන්නවා. අනුස්සති නැවත නැවත සිහි කර ගන්නවා ආස්වාද ප්‍රස්වාද. පටිස්සති ආස්වාද ප්‍රස්වාද දෙක හරියට අනුමකල පිහිටුවා ගන්නවා මේ සිහිය පිහිටුවා ගන්නවා. සති සරණතා ආස්වාද ප්‍රස්වාද දෙකේ මුල මැද අග කියන්නේ පටන් ගැනීම තනත්ම අවසාන දක්වාම සති සරණතා මනාපිහින් පිළිගන්නවා. අපුලාපනතා එක හුස්ම රැල්ලක්වත් අමතක වෙන්නේ නොදී මනාව සිහින් බලන ඉන්නවා. අපම්මුෂණතා કોઈ වෙලාවකවත් අමතක වෙන්නේ දෙන්නේ නැහැ. ඒ වගේම සති සරණතා ධාරණතා ඒ ආස්වාද ප්‍රස්වාද අරමුණ හොඳින් සිහියෙන් දරා ගන්නවා. එවාගෙම සති සතුන්දියයි ඒ හුස්ම රැල්ල සිහි කිරීමේ ප්‍රධානත්වයෙන් දරාගෙන ඉසුරුමත් සිහි කර ගන්නවා. සති බලන් සිහි මුලාවකට ඉඩක් නොතදාම බලවත් සිහි පිහිටුවා ගන්නවා. සති සම්බුද්ධංගෝ ඒ සතිය කවදා හරි මාර්ගඵල ආબોධ කර ගන්නට සතර මාර්ග ඥානයට අංග වශයෙන් උපකාර කර ගන්න සිහියක් වෙනවා. සම්මා සති ඒ ආස්වාද ප්‍රස්වාස අරමුණ මෙහි කරන සිහියේ ඒකාන්තයෙන් ණයඥානිකව නිවැරදිව කුසල්ව චතුරාර්ය සත්‍ය අවබෝධයට උපනිශ්‍රය වන්නා වූ මාර්ගඵල නිරෝධයේ සාක්ෂාත් කර දෙන්නා වූ උතුම් මාර්ගාංග බාටපත් වෙන සිහියක් වෙනවා කියන කොහොමද සඳහන් වෙනවා. දැන් අපි සලකා බලමු ඉදිරියට මේක විස්තර කරට හැටි සරුවක් යන වාසන ශ්‍රී මුකේ. දීගම්මාස සන්තෝ දීගම් අස්සසාමීති පජානාති. දීගම් වාපස්ස සන්තෝ දීගම් පස්සසාමීති පජානාති. දැන් අර සෝ සතෝ වාසසති සතෝ පස්සසති කියන තැන සිහියෙන් ආස්වාද ගන්නවා සිහියෙන් ප්‍රස්වාද කරනවා කියවනේ කොහොමද සිහිය පවත්වාගන්නේ? දික්ඛු හුස්මක් නම් දීර්ඝ හුස්මක් බව නුවණින් තේරුම්ගෙන ආස්වාදය මෙනෙහි කරනවා ප්‍රස්වාදය මෙනෙහි කරනවා. එතකොට මේ දිග හුස්මක් කියලා හිතනවා නෙමෙයි. දිග හුස්මක් බව ආબોධ කරගන්නවා. පජානාති කියේ ඒකයි. දිග හුස්මක් බව නුවණින් තේරුම්ගෙන මේ හුස්ම රැල්ල හොඳින් මුලක් මැදක් අගක් තේන හැටියට සිහිය පවත්වා ගන්නවා. ඒකයි දීගම් වාසසන්තෝ දීගම් අස්සසාමීති ආදී පද දෙකෙන් කියුවේ. ඊළඟ රක්ඛං වාසසන්තෝ රක්ඛං අස්සසාමීති පජානාති රක්ඛං වාපස්සසන්තෝ රක්ඛං පස්සසාමීති පජානාති කියුනේ. අර කෙටි කෙටි හුස්ම ඒ කියන්නේ හුස්ම කෙටි කෙටියෙන් ඉක්මනින් ඇතුළේ පිට වෙනවා. ඒකත් මේ කෙටි හුස්ම කියලා හිතන්නේ නැහැ. හිතන්නේ නැතුව ආબોධ කරගන්නවා. ඒක නුවණින් වටහා ගන්නවා. ඒකයි කෙටි හුස්ම අසුන්ත ගැනීම කෙටි දැනගන්නවා කියන්නේ. ඒකත් මේ අවස්ථා දෙකයි. ඊළඟ සබ්බකාය ප්‍රතිසංවේදී අසසිස්සාමීති සික්කති සබ්බකාය ප්‍රතිසංවේදී පස්සසිස්සාමීති සික්කති. ඔය සබ්බකාය කියන්නේ මුළු ශරීරයේ කියන එක නෙමෙයි. සමහර කෙනෙක් හිතනවා මේ සර්වාංගය බලනවා කියන නෙමෙයි. මෙතන කාය කියන්නේ ආශ්වාස සමූහය ප්‍රශ්වාස සමූහය. ආශ්වාස සමූහය ප්‍රශ්වාස සමූහය. ඒ ආශ්වාස ප්‍රශ්වාස සමූහය කියනවා සබ්බකාය. එතන කාය කියනකොට ආශ්වාස හුස්ම රැල්ල ඇතුළට ගැනීමේ ආරම්භයක්. ගැනීම කියන අවස්ථාවක්. හුස්ම වල අවසන් වීමක් කියන අවස්ථාවක් තුනක් වෙන හැටියට
සිහිය පවත්වා ගැනීමයි සබ්බකාය ප්‍රතිසංවේදී. ප්‍රශ්වාස තේමයි. ඒ මුලමදාග අවස්ථා තුනම පේන හැටියට සිහිය පවත්වා ගැනීමයි. දැන් මෙන්න මේ කියන ආකාරයෙන් කුෂ්ම ගැන මනා සිහියෙන් අර මුලින් සඳහන් කළ ඇට සතිමන්තර මෙනෙහි කරගෙන යනකොට පස්සම්භයං කාය සංඛාරං අසසිස්සාමිති සික්ඛති පස්සම්භයං කාය සංඛාරං පස්සසිස්සාමිති සික්ඛති කියන අවස්ථා දෙක සිද්ධ වෙනවා. ඒකම හුස්ම රැල්ල සාන්ත වෙනවා. උපසාන්ත වෙනවා, සංසිඳෙනවා, තුනී වෙනවා. නූල් කොටස් කරන් තුනී වෙනවා. සමාත නොදැනියන තරම තුනී වෙනවා. ඒ තුනී වෙන හුස්ම රැල්ල, තුනී වෙන හුස්ම රැල්ලක් බව නෝනෙන් දැනීමෙන් ඒ විදිහට හිත පුහුණු කරනවා. හුස්ම රැල්ල ගැනීමේදී හෙලීමේදී. මෙන්න මේ අවස්ථා හතර. මේ අවස්ථා හතරේදී රූපාවචර ධ්‍යාන ලැබෙනවා. ඒක දැන් අපි කලක බලන්න ඕනේ ප්‍රති. දැන් අපි සිහියෙන්ම ආස්වාද ප්‍රස්වාද ගන්න පුරුදු වුණොත් කාය වේදනා නොදැනී කාය සංසිඳනවා. කාය සංසිඳන තමන්ගේ මුණ ඉදිරි පිටේ නාසකාග්‍රක සමීපයේ හරියට නීදුමක් වාගේ දුමානයක් වාගේ ලා සුදක් සුදු ආලෝකයක් හදේ දිවලාට දැනෙන්න පුළුවන්. ඒකට කියන්නේ පරිකර්ම නිමිත්ත කියලා. ඒ කියන්නේ මුලින්ම පළවෙනි පියවර. ඒක දිහා බලන්නේ නැති හුස්ම ගන්නවා බලාගෙන ඉන්නකොට අර දිග හුස්ම කෙටි හුස්ම ආදී වශයෙන් බලාගෙන ඉන්නකොට ඒ සුදු ආලෝකය ඊට වඩා විශාල ආලෝකයක් ඇතුළත පේන්න පුළුවන්. විශාල සුදු කුළුන් ගොඩක්, සුදු අනාකුළු ගොඩක්, සුදු රෙදි සාක්ෂි ගොඩක් යහා මහා සෙලවිමින් කියනවාට දැනෙන්න පුළුවන්. ඒ අවස්ථාවේදී ශරීරයෙන් පිටින්ම තමන්න නැතිව වාගේ දැනෙන්න පුළුවන්. පස්සක්දී ශරීර කිසියක්ම දැනෙන්නේ නැතුව සංසිඳීමක් ඇති වෙනවා. වේදනා කිසිවක් දැනෙන්නේ නැහැ. ඒ වගේ සමාධියද කියනවා පරිකර්ම සමාධිය. පළවෙනි පියවර පරිකර්ම සමාධිය. ඒ නිමිත්තට ආලෝකෙද කියනවා උද්ඝහ නිමිත්ත. ඒකට අපි අනෙන්නේ ඒකද බැඳෙන්නේ ආශ කරන්නේ. ඉතින් ඊළඟට අදිස්ථාන කර ගන්නවා ආනාපාන ප්‍රතිභාව නිමිත්ත පහළ වේවා ක්‍රික සරයක් හිතන ආනාපාන අස්සාද පස්සාතර මුනීත පිටුවාගෙන යනවා. දැන් එන්නේ උෂ්ම සියුම් වෙන්න පුළුවන්. ඒ සියුම් වෙමින් කාය බොහෝම සාන්ත වීම නිසා කාය නොසලී පවත්නා නිසා කායට හිතට බලවත්ම දීපයක් පස්සද්ධියක් ඇති වෙනවා. කාය හැල් වෙනවා. පහතේ නැගුණු කුලන් පොඩක් වාගේ හැල් වෙනවා. ඒ හැල් වෙනවා එතන පුදුමාකාර කායික මානසික සුවයක් දැනෙනවා. ප්‍රීතියක් දැනෙනවා. ඒ අවස්ථාවේදී පහළ වෙනවා නොසලෙන සුළු දීප්තිමත් ආලෝකයක්. ඒ ආලෝකය අර තුනලා 1000 ගුණයකින් ප්‍රභාස්වරයි. ඒකට කියනවා ප්‍රතිභාග නිමිත්ත. ඒ මොහොතේ හිතේ දෙන සමාධියට කියනවා උපචාර සමාධිය. ඔන්න කාමාවචර සමාධිය මුදුන උතන තමයි. උපචාර සමාධියේ කාමාවචර සිටේ උසස්ම සමාධිය. ඒ වෙලාවේ යෝගාවචරය ගුරු උපදේශ ලබාගෙන අර සමාධියේ ප්‍රතිභාග නිමිත්ත තුලින් පුරුදුවත් සිත වැඩ කරුට ඇති බලන්න ඕනේ. ඒ කියන්නේ මේ අරමුණට නැවත නැවත හිත යොමු කරවීමේ විකාරකය. ඒ අරමුණේ හිත හැසිරවීමේ විචාරය. ඒ අරමුණේ හිත හිනවීමේ ප්‍රීතිය. ඒ අරමුණේ හිත සතුටක් කිරීමේ සුඛය. ඒ අරමුණේ හිත යනදී එහෙම කරකීමේ ඒකාග්‍රතාව. මේ පහ තියනවාද කියලා බලන්න පුළුවන්. ඒ ධ්‍යානාංග පහ කාමාවචර කුසාසිතේ පාරම ධ්‍යානාංග පහ. රූපාවචර කුසාසිතක් නෙමෙයි. ඒ අවස්ථාවට කියන්නේ උපචාර සමාධි. හැබැයි මේ කියන ප්‍රතිභාව නිමිත්ත ලැබෙනකොට යෝගාවචරයට ඉතිරි පැතිර යන ප්‍රීතිය නිසා ඒ දිහා බලන්න හිතෙනවා. බලන්නේ තියෙන ආසාවයි. ඒ ආසාව තුවා මේ බලගත තෘෂ්ණාවක් නෙමෙයි. ඒකට කියන නිකාන්තිය කියලා. නිකාන්තිය. ඒක අලුම් කරනවා. ඒකකම නැති වෙලා යනවා. ඔන්න යෝගාවචරය රැවටෙන තැන. යෝගාවචරය කාලෙකින් ඉඳපස්සේ අනේ මේක නැති වුණා කියලා වැඩක් නැගෙනවා. අන්න පාඩුවක්. ඒ නැතුණාට කමක් නැහැ. අයමත් ආස්වාද ප්‍රසවාස ආරමුණ නැවත නැවතත් ආවර්ජන කරන්න ඕනේ. ඒකත් අයමත් මේ ප්‍රතිබාධ නිමිති වෙනවා. එනිසා නැති වුණා කියලා කලබල වෙන්නේ නැතුව, අංජලියක් සොලවන්නේ නැතුව, ඇසිටියක් හොලවන්නේ නැතුව, කය හොලවන්නේ නැතුව, දෝල සාන්තව ආස්වාද ප්‍රසවාස ආරමුණේ පිහිටන්න ඕනේ. ඒකත් මේ නැති වෙච්චි අපිට දාන වෙච්චි
අර ප්‍රතිලාභ නිමිත්ත නැවතත් පහළ වෙනවා. ඒකේ කාරණාව ආශා කරන්න අවශ්‍ය නැහැ. ඒක දීකෙන් නැති වෙයි කියලා. ඒ නිසා ඒකම බලන්නේ නැතුව ඒ ආලෝකයට හිත එක්කාසු කරගෙන ආස්වාද ප්‍රස්වාස දෙකම දින් මෙහි කරන්න ඕනේ. නිහිතං අස්සාත පස්සාසා අනාරම්මන මේත චිත්තස්සේ අජානතෝ තස්ස අයං ගාථාව ප්‍රකාශ වෙනවා භාවනා නුපලබ්ධති යම් කිසි කෙනෙකුට මේ ප්‍රතිලාභ නිමිත්තයි ආස්වාද ප්‍රස්වාස දෙක හරියට අරමුණු නුනා නම් ඒ තැනට ප්‍රතිභාග නිමිත්ත අරමුණේ සමාධිය ලැබෙන්නේ නැහැ. නිමිත්තං අස්සාත පස්සාතා අනාරම්මන මේත චිත්තස්සේ අජානතෝ චේතෝ ධම්මේ භාවනා උපලබ්ධති ආස්වාද ප්‍රස්වාස දෙකයි ප්‍රතිභාග නිමිත්ත තුන ඒකාබද්ධව යම් කෙනෙකුට වැටුණා නම් ඒ තැනට භාවනාවෙන් මුදුනටපත් වෙනවා. ඒකා මේ ආස්වාද ප්‍රස්වාස කියන දෙකත් ප්‍රතිභාග නිමිත්ත ආලෝකයක් ඒකාබද්ධව සම්බන්ධ කරගෙන දැනගන්නට ඕනේ. නැත්නම් මෙහි කරන්න පුරුදු වෙන්න ඕනේ. මේ ආලෝකයක් කියලා මෙහි කරන්නේ නැහැ. ඒ ආලෝකයේ තුලින් ආස්වාදයේ ප්‍රස්වාසයේ මෙහි කරන්නට ඕනේ. අන්න එතකොට තමයි භාවනාව දියුණු වෙන්නේ. දැන් මෙතකොට මෙන්න මේ කියපු කරුණු තුන අර සමහර කෙනෙක් හිතනවා හින්දීම හැකීම බැලීමත් ආනාපානසතිය නියලි කියලා. ඒක ආනාපානසතිය නෙවෙයි ඒ වායෝ පොට්ටබ්බ රූපේ ලක්ෂණයයි. වායෝ ධාතුවේ විස්තම්බන ලක්ෂණය කෙලින්ම ධාතු මනසිකාරය. ඒ නිසා මේකත් විසුද්ධි මාර්ගය හා සුවර්ථ කතාවල කියනවා දීගෝරසෝච අස්සාතෝ පස්සාතෝ පිච්ඡාදිසු සත්තාරෝ වන්නවත්තන්ති නාසිකග්ගේව දික්ඛුනෝ දීර්ඝෝද සක්සවෝද ආස්වාද ප්‍රස්වාද කියන හතර නාසික දොරටුවේ පමණක්ම යෝගාවචරයාගේ පවතින දැලිය යුතු වෙනවා. ඒක නිසා නාසික දොරටුවේ දැලීම තමයි ආනාපාන සතියට අයිති වෙන්නේ. ආනාපාන කියන්නේ වචන දෙකයි කියන්නේ නාසික දොරටුවේ හුස්ම රැල්ල එකයි. ඒක දැන් මෙතෙන්දී මේ කියන ආකාරයෙන් ප්‍රතිලාභ නිමිත්ත ලැබුණා නම් ඒක පහවුරු කරගන්න ඕනේ. විනාඩි 5ක් 10ක් පැය භාගයක් මේ පැයක් පැයකමාරක් පැය දෙකක් උනත් මේ ප්‍රතිලාභ නිමිත්ත නොනැසී පවතින්නේ අදිෂ්ඨාන කරමින් මේකේ සමාධිය නොබිඳ තපින්න ඕනේ. එහෙම රකින්න විපස්සී අදිෂ්ඨාන කරගන්නවා මේ ප්‍රතිලාභ නිමිත්ත අරමුණේ ආනාපාන ප්‍රථම ඥාන අර්පණාව සමාධිගත වේවා එක සැරයක් හිතෙනවා. එච්චරයි ඒක පුතලා උපකාශාර හුස්ම රැල්ල ආස්වාද ප්‍රස්වාස හුස්ම රැල්ල ආලෝකයේ තුලින් බලන ඉන්නකොට පාටම දියේ ගිරෙන්නාක් මේ ප්‍රතිභාග නිමිත්තට හිමින ආකාරයක් පිටි ඇති වෙනවා. ඒක චිත්තක්ෂණයයි. ඒක චිත්තක්ෂණයෙන් අයමත් හිත අවදි වෙනවා. ඒකට කියනවා පළවෙනි අර්පණාව. පළවෙනිම ධ්‍යාන ලබන්නකොට පළවෙනි ධ්‍යාන ලැබෙන්නේ ඒක චිත්තක්ෂණයයි. ඒක ස්වභාවයක්. හැබැයි නැගිටින්න නැතුව අයමත් ආවර්ජන කරන්න ඕනේ. ආවර්ජන කරන ප්‍රතිභාග නිමිත්ත දෙලෙ සිටීම ප්‍රථම ධ්‍යානයේ අර්පණාගත වේවා. අයමත් අරවාගේ මේ ප්‍රතිලාභ නිමිත්තේ කිලා බසින්නා කියන සමාධියක් ඇති වෙනවා. ඔහොම සියවරක් හරි නැවත ආවර්ජන කරමින් සමාධියින් ඕනේ. ඒ සමාධියලා විනාඩි 2 විනාඩි 5 විනාඩි 10 විනාඩි 15 විනාඩි 20 මේක ටික ටික සහවුරු කරන්න පුරුදු වෙන්න ඕනේ. කාලෙ දික් කරන්න පුරුදු වෙන්න ඕනේ මේ සමාධි ශක්තිය. ඒක ගිහිල්ලා කර්ම පහකින් මේක වකී බවට ප්‍රගුණත්වයට පත් කරන්න තියෙනවා. ඒ කියන්නේ ආනාපාන ප්‍රතිදාන නිමිතෙලෙ සිටීම ප්‍රථම ධ්‍යාන අර්පණාවෙන් හිත සමාධිගත වේවා. විනාඩි 5ක් පවතිනවා. විනාඩි 5කින් නැගිටිලා සිද්ධ වේවා. කර්ම හතරක් හිතන මුලින්. එතකොට මේ හිතලා ආනාපාන දානකොට අර වගේම හිත ධ්‍යාන බාටපත් වෙනවා. හැබැයි විනාඩි 5කින් නැගිටීම සිද්ධ වෙනවා. ඕම කාලෙ ටික වැඩි කරන්න ඕනේ. විනාඩි 10 15 පැය භාගයක් පැයක් උනත් ඊටත් වැඩි නුනත් පවත් ගන්න අදිස්ථාන පුරුදු කරන්න ඕනේ. මේ පුරුදු කරලා ඊටත් ඒ තුලින් ප්‍රතිවේක්ෂාව ඊළඟට කරන්න ඕනේ. ප්‍රතිවේක්ෂා මුලින් කරන්න ගියොත් ධ්‍යාන පිළිගෙනවා. ප්‍රතිවේක්ෂාවේ විදර්ශනාවක් වගේ නිසා. ප්‍රතිවේක්ෂාව තමයි ප්‍රතිදාන නිමිත්තාලෝකේ හෘද වස්තු රූපයට යොමු කරන
හිත වැඩ කරපු ආකාරයේ ආවර්ජන කරන්න තියෙනවා. සතුලාග නිමිත්තට නැවතත් හිතේ ආරෝපණය කළ නම් වූ විතක්කේ වෙනකොට බලා ගන්නවා. ඒ අරමුණේට හැදෙන විචාරය, ඒ අරමුණේට පිළිවෙල ප්‍රියතිය, ඒ අරමුණේට සතුටක් කළ සුඛය, ඒ අරමුණේ පිට යනදී එහෙම පැවැත්වූ ඒ සම්ගතාව මේ ධානාංග පහ හොඳින් බලනවා. හොඳින් බලුවාම අංග පහකින් කර්ම පහකින් ධානයේ වශී කරගත්ත වෙනවා. ආවර්ජනාව, සමාපජ්ජනාව, අදිෂ්ඨානී, උත්ථානී සහ පටිවේකනාව. ඉතින් මේක නැවත සියවර දහස් වර හරි ප්‍රථම ධානයෙන් සමයදී මේ කර්ම පහෙන් වශී කරන්න ඕනේ. මේක පාට කරන්න ගියොත් අර උඩ කන්න මනුස්සයා දින යටෙන් මොනවද පාට වැටෙනවා. එනිසේක පාටන සියල්ලෙන් කියන්නේ කියන්නේ නැතුව පළවෙනි ලබාගත්තේ තාම කුසක් කලින් ප්‍රගුණ කරගන්න ඕනේ. ප්‍රේත රසුන් වඩන්න ඕනේ. ඊට පස්සේ තමයි දැන් අතීතන කර්මවල සෑහනාම ප්‍රථම ධානයේ තියෙන ධානාංග පහ. ඉතින් ප්‍රථම ධානයේ සමයදීන එන්නේ ධානාංග පහ ආවර්ජන කළ හිතනවා. ප්‍රථම ධානයේ තියෙන විතර්ක විචාර දෙක ඕලාරිකයි. නිවන ආසන්නයි. එවැගේම කලබල සහිතයි. ඊට වඩා සාන්තය ප්‍රීති සුඛ ඒකාග්‍රතාව. සම්මීලඟට විචාර විචාර දෙකෙන් තොර වූ ප්‍රීති සුඛ ඒකාග්‍රතාව සහිත ද්විතිය ධ්‍යාන අර්පණාවෙන් හිත සමාධිගත වේවා කියලා ඉස්සරහ අදිෂ්ඨාන කරලා ආනාපාන සතිය තමත් හිතේනවා කටදාග නිමිත්තට. ඉතින් කටදාග නිමිත්ත ආනාපාන නිමිති කරගෙන යනකොට ඊළඟට පාඨම අර්පණා ධ්‍යානයක් ලැබෙනවා. ඒක විචාර විචාර නැහැ. ඉතින් ඊළඟට ඒකත් ආවර්ජන සමාපජ්ජන අදිෂ්ඨාන බුද්ධාන පස්සේ එකම කර්ම පහෙම ප්‍රගුණ කර ගන්නවා වශී කර ගන්නවා. වශී කරගෙන කනදි තාකේක පරිහරණය කරන සමාපatti වල දෙනවා. මේ සමාපatti කිය දහස් වල සමයදීලා ප්‍රගුණ කරගත්තන් පස්සේ දැන් අතීතේ සාහිණු දෙකක් වුණාට පස්සේ ඒ දෙවෙනි ධ්‍යාන සමයදල ඉන්නේ ධ්‍යානාංග බලනවා. ධ්‍යානාංග බලලා හිතනවා මෙහි තියෙන ප්‍රීතිය ඕලාරිකයි. විචාර විචාරන්න ආසන්නයි. ඒ වගේම ඔබලගෙන සුළුයි. ඊට වඩා සාන්තයි සුඛ ඒකාග්‍රතාව. දැන් මේ මොහොතේදී විචාර විචාර ප්‍රීති තුනෙන්ම තොර වූ සුඛ ඒකාග්‍රතාව අංග දෙකෙන් යුක්ත තුන්වෙනි අර්පණාවෙහිද සමාධිගත වේවා කියලා අදිස්ථාන කළ එකවර ආනාපාන සතිය නැවත ආවර්ජන කරනවා. ඉතින් ප්‍රතිදාන නිමිත්තෙල සිටියා මෙහි පිහිටවාගෙන ආවර්ජන කිරීමේදී තුන්වෙනි වාරයට අරකට වඩා සාන්ත වූ ප්‍රීතියින්තර සතුටක් වූ ධ්‍යානයක් අර්පණාගත වෙනවා. ඒකත් අරවාගේ පස් ආකාරයකින් ප්‍රගුණ කරන්න ඕන වශී කරන්න ඕන. ඒ වශී කරගත්තන් පස්සේ තමයි සිය දහස් ගණන් වාර ප්‍රගුණ කරලා තමයි හතරේ ධ්‍යානයේ සඳහා පරිකරම කරන්නේ. ඉතින් අනුපිළිවෙලින් පළවෙනි දෙක තුන්වෙනි ධ්‍යානයන් අනුපිළිවෙලින් සමයදලා ධ්‍යානාංග බලලා තුන්වෙනි ධ්‍යානයේ තියෙන සුඛ අංගය ගැන කලකිරෙනවා ආදීනව හිතෙනවා. මේ සුඛ කියන අංගය ප්‍රීතියට ආසන්නයි. සාවේට ආසන්නයි. ආදීනව සහිතයි. ඊට වඩා සාන්තයි උපේක්ෂා ඒකාග්‍රතාව. ඉස්ලාමී ළඟට උපේක්ෂා ඒකාග්‍රතාව සහිත සතරවෙනි අර්පණාවෙ හිත සමාධිගත වේවා කියන අර ආවර්ජන කරන ප්‍රතිභාග නිමිත්ත. ඊළඟට හතරවෙනි වාරයට ආස්වාද ප්‍රස්වාද නිරුද්ධ වෙනවා. කියන්නේ ආස්වාද ප්‍රස්වාද දැන් එන්නේ තුනී වෙලා නොදැනීම යනවා. හතරවෙනි ධ්‍යානයේ උපචාර අවස්ථාවේකොට ආස්වාද ප්‍රස්වාද නැමැති කාය සංස්කාර නිරුද්ධ වෙනවා. ඒක වෙනස් එහෙම නෙමෙයි. අන්තරාවක් නෙමෙයි. නියාමකක් නෙමෙයි. ඒක සිතේ ශාන්ත ස්වභාවය නිසා ඇතිවෙච්ච අනුන්ජන සත්‍ය. අනුන්ජන කියන්නේ දෙන්නේ නැහැ. එනවා ගල් කිලිමයක් වගේ හෙල්ලෙන්නේ නැහැ. හෙල්ලෙන්නේ නැත්නම් හුස්ම ගන්න නැති නිසා. හැබැයි නාඩු වැටෙනවා. අර ඕනතුනි හිතුවොත් හුස්ම ගන්න මෙන්න හුස්ම පටන් ගන්නවා. ඒකෝට ධ්‍යානෙ දිලෙනවා. ඒ නිසා ඒකනේ හිතන්නේ නැතුව හුස්ම නැති වුණානේ කියලා බාර වෙන්නේ නැතුව අර හුස්ම මේ අරමුණ කරගත්ත බැවින් ලැබුණු අතුලාවන මේ සාරමුණේ පිහිටුවා ගන්න. එළඹුණු හතරවෙනි වාරයට උපේක්ෂා ඒකාග්‍රතාව තුන අංග දෙකෙන් යුක්ත කර්ම ආර්පණා සමාධිය ලැබෙනවා. ඒකත් අරවාගේ පස් ආකාරයෙන් වශී කරනවා. දැන් යෝගාවචරය ආනාපාන ධ්‍යාන සමාප්‍රතිලාභී. සමතෙන් එතනින් පස්සේ විපස්සනාට හැරෙන්න පුළුවන්. නමුත් තව අසම්පූර්ණයි. මොකද අසම්පූර්ණ
සතර කමතහන් අංග සම්පූර්ණුනේ නැහැ. දැන් තියෙන සතර කමතහන් අංග සම්පූර්ණ කරන්න ඕනේ. සතර කමතහන් අතුරින් පටික්කුල මනසකාරය ඊළඟට ගන්නවා. දැන් ආනාපාන පළවෙනි දෙවෙනි තුන්වෙනි හතරවෙනි ධ්‍යාන හතරට අනුකූලී සමයදීලා ධ්‍යානාංග බලලා ඊට පස්සේ ඒ හතරවෙනි ධ්‍යානෙ හිත නැගිටලා අතුලාගමින් ආලෝකයේ අපේ හිස මුදුනේ තුනි හිස කෙරෙලට යොමු කරනවා. හිසේ තේින්න පටන් ගන්නවා විදුලි කන්දලක් ඇල්ලුවා වගේ. හිසේ තේනකොට කේශාකේශාගෙන සම්මුතිය අක්ෂර දාලා පටික්කුල මෙහි කරනවා. එතකොට පටික්කුල මනසකාරයෙන් හිතේ පිළිබඳව කාල පිළිකුල් දාලා තියෙනවා. අරමුණු වෙනකොටම උපකාර සමාධියෙන් අවදි වෙලා හිත ප්‍රථම ධ්‍යානාර්ථනාටපත් වෙනවා. අන්න පළවෙනි ප්‍රථම ධ්‍යානයේ අසුබ ධ්‍යානෝ ඒක අපි කර ගන්නාට පස්ස ආකාරයි. ඊළඟට අර ප්‍රතිලාගමේ ආලෝකේ ලෝමාවලට හරවනවා. ලෝමාරමුණේදී ප්‍රථම ධ්‍යාන උපදවාගෙන වශී කර ගන්නවා. ඕමනක දන්ත තතු විශේෂ කොටසක් දැන් මේ පහනන් ඇට තේනෙන්නේ. සරුව අභ්‍යන්තරයට අපිටේම කරනවා. මන්සන්නහරු එකක් ගානේ ආලෝකයේ විදුවලා ප්‍රථම ධ්‍යාන උපදවනවා. දැන් ඔන්න සවිඥානික අසුබ ධ්‍යාන සම්පූර්ණ කරා. ඊළඟ මෛත්‍රියට හැරෙන්න ඕනේ. මෛත්‍රියට හැරෙන්නේ අපට ඕන කරන ආලෝකයක්, සැකරෙන ආලෝකයක්. ආනාපාන සතියෙන් ලැබෙන ප්‍රතිලාභ නිමිත්ත වඩන්ට බෑ කියන්නේ පතුරවන්න බෑ. ඒක ලැබෙච්ච ප්‍රමාණය පමණයි. වඩන්ට නම් ආලෝකයේ පතුරවන්න නම් කසනියක් ඕනමයි. කසන වලින් ආලෝකවත් කසන කින තුනක්. ආලෝක කසන, ඕදාත කසන, ඡේදෝ කසන. ඒ තුنين වඩාත්ම ඒකා පණ ඇති හෝ පණ නැති හෝ තවත් කීප දෙනෙකු විශ්වාසවල ඉතින් ගන්නට ඕනේ තමයි ඉස්සරහට. ඒ විශ්වාසවල ඔක්කොම ඉස්සරහටින් අරගෙන ඕදාත කියන මනසකාරයෙන් ආවර්ජන කරන්න ඕනේ. ඒකත් මේ අත්මී කියන සංඥාව සම්පූර්ණයෙන් ඉවත් වෙලා ඒ විශ්වාසවල වන ප්‍රදේශයේ දෙකින්ම පරිකාරම නිමිත්ත, උග්ඝා නිමිත්ත, පටිදාග නිමිත්ත කියන මේ පතන නිමිත්ත බාටපත් වෙනවා. ඒ පතනේ මේ පටිදාග නිමිත්ත ලැබුණාම ඒ නිමිත්ත පුළුවන් ධ්‍යානයටපත් වෙන විශ්වරම. එතෙන් කියන්නේ උපකාර සමාධියේ පටිදාග නිමිත්ත කියන වෙලාව ඒ උපකාර සමාධියෙන් පටිදාග නිමිත්ත පතුරවන්න ඕන. ආත්පතින් උදයට සැලසේ අංගලයෙන් වියකින් රියෙනුම් බමේ ඕනකින් බම 100කින් යොදුනකින් යොදුන් 10කින් යොදුන් 100කින් උදයට සරද හැමතැනක විහිදුවන්න ඕන. ඒක ගමක් කරා එක නගරයක් එක රටක් එක සක්වල 10ක් සක්වල 1000 ආදි වශයෙන් අනන්ත සක්වල දක්වාම මේ ඕජාත සතුන ප්‍රතිභාව නිමිත්ත විහිදුවන්න ඕන පතුරවන්න ඕන. ඊට පස්සේ ඒ මැද්දට හිත තියාගෙන ආවර්ජන කරලා ප්‍රථම ධ්‍යාන සමාදින්න ඕනේ. ඒ ඕදාත කසල ප්‍රථම ධ්‍යානයයි. ඒ වශී කරන්න ඕනේ මුනි සූපස්සාකාරී. ආවර්ජන, සමාපර්ජන, අදිස්ථාන, වුත්තාන පත්‍යේක්ෂණ. ඊළඟට විචාරකේචාර ඉක්මවන දෙවෙනි ධ්‍යානය. ප්‍රීතියක්මවන තුන්වෙනි ධ්‍යානය. සුඛයක්මවන උපේක්ෂාවේකගත ධ්‍යානය අනුකූලයෙන් උපදවන්නට ඕනේ, වශී කරගන්නට ඕනේ. දැන් යෝගාවචරය ඕදාත කසල චතුර්ථ ධ්‍යානලාභී. දැන් චතුර්ථ ධ්‍යානලාභියා ඒ ඕදාත කසල චතුර්ථ ධ්‍යානයේ සම්යදී ඉන්නේ ඒ ආලෝකයෙන් දැන් විදුලවන්නේ විදුලලා මෛත්‍රී භාවනාවට හැරෙන්න ඕනේ. මේ මෛත්‍රී භාවනාව ගැන දීර්ඝ විස්තරයක් කරන්න අතිකාලි ගන්නේ නැහැ. මෛත්‍රී භාවනාවේදී ඉතාමත්ම ගරු කටයුතු සම්භාවනීය හිතවන්තයෙකුට පළමුවෙන් ධ්‍යාන 3ක් බැගින් උපදවනවා. මෛත්‍රී කර්මස්ථාන වචන 4ක් කියන එක වචනකින් ධ්‍යාන 3ක් බැගින් එක පුද්ගලයේ කර්මන කොට ධ්‍යාන 12ක් සමාදිනවා. ඔයාගේ ඉතරක් පුද්ගලයන් එක්කෙනෙක් දෙන්නෙක් තුන් දෙනෙක් 10 දෙනෙක් විතර වෙන වෙනම ධ්‍යාන සමයදීලා එක්කාසු කරලා 10 දෙනාටම ධ්‍යාන 12 දැකින් මෛත්‍රී ධ්‍යාන වඩනවා. ඊළඟට මග්ගස්ත්‍යයන් ඊළඟට අහිතවන් කියන්නේ කොහොම සීමා සම්බේධ කරලා සීමා කියන්නේ පුද්ගල දෙහිදී ඉවත් කරලා හැම දෙනාටම සාධාරණව මෛත්‍රී ධ්‍යාන සමාධියෙන් පුරුදු වෙලා ඊට පස්සේ තමන්ගේ නිවසේ තමන් ඉන්න ආරාමයේ
තමන් ඉන්නේ ගම, තමන් ඉන්නේ නගරය, තමන් ඉන්නේ රටේ, තමන් ඉන්නේ ලෝකයේ. මේ විදිහට භූමි වශයෙන් ඈතට හිත විහිදුවමින් සත්‍ය කොටාස 12කට විශේෂ සත්‍ය කොටාසකට ධ්‍යාන 12 දැකින් මෛත්‍රී ධ්‍යාන වඩනවා. ඒ වගේම මෛත්‍රී ධ්‍යාන 528ක් දිශා 10කට වඩන්න සමර්ථ වෙනවා. ඊළඟට හරිනවා කරුණා ධ්‍යානෙ. ඊළඟට මුදිතා, ඊළඟට උපේක්ෂා. ඒ මෙත්තා කරුණා මුදිතා නොවදා උපේක්ෂාවට යන්න බෑ. ඊට තුනෙන් ධ්‍යාන වඩලා හතරෙනි උපේක්ෂා ධ්‍යාන වඩන්න පුළුවන් වෙයි. දැන් යෝගාවචරය බ්‍රහ්ම විහාර සම්පූර්ණ කළා. ඊළඟට හරිනවා බුද්ධානුස්සතියට. බුද්ධානුස්සතියේදී අර්පණා සමාධිය නෑ. උපචාර සමාධිය ලැබෙනවා. ඊළඟට හරිනවා අවිඥානික දාසාසුතියට. තමන් දුටු විරේ මූර්ත ශරීරය, දෙදෙකාරී සෝම් දිනකාරී මූර්ත ශරීරයක් දැකලා උතුමාතක සංඥාවක දොලා ප්‍රථම අධ්‍යානක දුවනවා. ඊළඟට නිමිලක විසුද්ධක විචිත්තක විචිත්තක අතනිච්චිත්තක ලෝකෙද පුනරක අත්‍යක තියෙන මේ අසුබ 10ටම වෙන ප්‍රථම අධ්‍යාන 10 උපදවන. ඔන්න දැන් අවිඥානික දාසාසුදයක් සම්පූර්ණ කරා. ඊළඟට හරිනවා මරණ සතියේ. මරණානුස්සතියත් විසුණුනාව කියන මාතෘකා 8 ඒ අතෙන් හරි එකෙන් හරි උපචාර සමාධි උපදවනවා. දැන් නම් යෝගාවචරය සතර කමඨාන් සම්පූර්ණ කළා. දැන් ඕනෑම කර්මස්ථානයක් වඩන්න ඒ තැනස්ථාන කිත සුදුසුයි. භූමිය සකස් වුණා. ඒ කියන්නේ මහා සීයක් සංගන්න පුළුවන් ගොඩනැගිල්ලකට ගුණ හදාගත්තා වගේ දැන් භාවනා කිත තමන් සකස් කරගත්තා. දැන් පුළුවන් තමන් ඕනනම් සතර ධ්‍යාන සියල්ල වඩන්න ඊළඟ විපස්සනා වඩන්න පුළුවන්. මේ යෝගාවචරය ශක්තිමන්ත කෙනෙක් නම් ඊළඟට හරිනවා ඉතිරි හතර සඳහා. නීල කතනේ, සීත කතනේ, ලෝහිත කතනේ. නීල කතනේ නම් තමන්ගේ ශරීරයේ නිල් පාට ඒසා ආදි කොටසක් නිවිත කරගෙන පරිකරණ කරන පිටතර ඒසා අරගෙන ප්‍රතිදාන නිවිත උපතවල ප්‍රථම ධ්‍යාන වඩනවා. මේ චතුර්ථ ධ්‍යාන දක්වා වඩනවා. එවාගේ සීත කතනේ තමන්ගේ ශරීරයේ පිට නැත්නම් මේ දෝවරණ කරගෙන ලෝහිත කතනේ මේ මත් නැතිලා කරමුණු කරගෙන ලෝහිත කතන වඩනවා. වර්ණ කතන සියල්ල සම්පූර්ණ කරලා පඨවි, ආපෝ, තේජෝ, වායෝ, ආලෝක, ආකාශ කියන කතන 10 අහිං බලාගෙන වඩන්න තියෙනවා. අර හතර නම් අහිං බලන්න අවශ්‍ය නැහැ. අර ආනාපාන ධ්‍යානලාභී කෙනෙකුට පුළුවනි ඒකට කියනවා මේ අභිධායතන කියලා. වර්ණ කතන අතර අභිධායතන කියලා හතරකින් වඩන්න පුළුවන් අහිං දකින්න නැතුව. නමුත් අර පඨවි කතනාදී අහිං දකින්න ඕනේ. ඒකට වෙනම පරිකර්ම විදි තියෙනවා. ඒකේ කතන 10ම වඩනවා රූප ධ්‍යාන 4. ඊළඟට ආකාශ කතනේ හැර ඉතිරි කතන 9න් අරූප සමාපත්තිය අතරත් අනුකූලයෙන් වඩනවා. දැන් යෝගාවචරය සියල්ලෙන් සියල්ල සම්පූර්ණයි සමත භාවනා. ඊට පස්සේ විපස්සනාවට. විපස්සනාවකින් දැන් සමත වඩීමෙන් ලැබෙන අනුසාරත 5ක්නේ. ඒ කියන්නේ ධිට්ඨ ධම්ම සුඛ විහාරානිසංසය කියන රහතන් වහන්සේලා නම් ධ්‍යාන වැඩිමින් මෙලවට මිදෙනවා. අනිත් අය විදර්ශනා පාදකාමිත විදර්ශනාවට හැරෙනවා. අභිඥා පාදකාමිත අභිඥාවට හැරෙනවා. පසන ධ්‍යාන වලින්. නිරෝධ සමාපත්‍යානිසං නිරෝධ සමාපත්තියට හැරෙනවා. භාව විශේෂානිසංසය රහත් නුනානම් බඹලෝ උදිනවා. ඉතින් මෙන්න මේ ආනිසංස පහෙන් බෞද්ධයන් වශයෙන් අපි අනුගමනය කළ යුතු වන්නේ විදර්ශනා පාදක කර ගැනීමයි. විදර්ශනාවට පදනම් කර ගැනීමයි. ඒකවල දැන් අපි හිතන්නේ ආලෝක කතන අතරින් ඕදාත කතන දැන් තියෙනවානේ. ඕදාත කතන චතුර්ථඥාන සම්මදිලා ඒ නැගිටලා ඒ ඕදාත කතන ප්‍රතිලාභ නිමිත්ත මේ ශරීර පුරුදුවට විහිදුවනවා. විහිදෙනවා පිටපැත්ත වගේ ඉඳගෙන විහිදුවනවාම ශරීර පුරුදුවේ පිටින්ම සුදු පාට අවකාශයක් වෙන බාටපත් වෙයි. ඒකෙන් පෙන්වන්නේ ශරීරයේ තියෙන ප්‍රකාර රෝග පෙන්වා දීමයි. ප්‍රකාර රෝග. ඒ තුලින් ඉතාම කුඩා කොටු දැල් වලින් මන්දල දැල්කට වඩා කුඩා කියන කොටු දැල් වලින් පෙනෙනවාගේ අවකාශ ධාතුව තියෙනවා. ඒ ආකාශ ධාතුවට නැදි වෙච්චි පඨවි ආපෝ තේජෝ වායෝ සතර ධාතු තුනේ. අන්න සතර ධාතු මනසකාරයේදී පඨවි ධාතුවේ ලක්ෂණ 6ක්, ආපෝ ධාතුවේ ලක්ෂණ 2ක්, තේජෝ ධාතුවේ ලක්ෂණ 2ක්, වායු ධාතුවේ ලක්ෂණ 2ක් කියන මේ ධාතු කොටස 4 ලක්ෂණ 12ක් දකින්න පුළුවන්.
ඒ ධාතු හතර වෙන් කරගන්නකොට ඒ ධාතු හතරෙන් වෙන් කරන්න බැරි තරම් ඒකාබද්ධව පවත්න උපාදාන රූප හතර කොට වෙන්න පටන් ගන්නවා. වර්ණය, ගන්ධය, රසය, ඕජාව. ඒ උපාදාන රූප හතර. දැන් මොන සුද්ධාස්තක රූප දකින්න සමර්ථ වුණා. ඊට පස්සේ අර ඕදාත කපන චතුර්ථ ඥාන සම්මෙදින ඒ ආලෝකයෙන් ඒ ඥානෙන් නැගිටලා ආලෝකයේ හුරුදවක් වූ දුවනවා. මේ දෝල හුරුදවක් වූ තියෙන රූප කලාප හයක් බලනවා. කාය දසත, භව දසත, වස්තු දසත කියන 10 වෙනි තුනයි. චිත්ත සමුත්ථාන සුද්ධාස්තක, කුස සමුත්ථාන සුද්ධාස්තක, ආර සමුත්ථාන සුද්ධාස්තක කියන අතේ කොටවල් තුනයි කලාප හයක් දකිනවා. ඒකේට කලාපයේ තියෙන රූපය දෙයිසල 54ම දැක ගන්නවා. ඊළඟට චක්සු වස්තුවට ආලෝකයේ විහිදුවන චක්සු වස්තුවේ තියෙන රූප කලාප මේක 6 දැක ගන්නවා. ඒක රූප 54 වෙනකොට දැක ගන්නවා. සෝත වස්තුව, ගාන වස්තුව, ජීව අවස්තුවට ඒ වගේම ආලෝකයේ විහිදුවන ඒකන රූප කලාප 6 දැක ගන්නවා. ඒක ඒ රූප කලාප ඇතුළු කොට තියෙන රූප 54 දැක ගන්නවා. කාය වස්තුවට යෙදුවාම රූප කලාප 5යි තියෙන්නේ. කාය දසත, භව දසත, ඊළඟ සුද්ධාස්තකයේ මිති තුන. රූප 44යි. ඒකත් වෙන් කරලා බලනවා. ඊළඟට ජීවිත නාම රූප කලාප තියෙනවා. ඒ කියන්නේ අපේ ජඨරාග්නිය කියනක ජීවිත නාම රූප කලාප තියෙනවා කර්ම සමුත්ථාන. ඒ වගේම සංකාප තේජෝ, ජීවන තේජෝ, පරිධාන තේජෝ කියන තුනේ ජීවිත නාම කලාප තියෙනවා. ඊළඟ උද්ධංගම වාස, අදෝගම වාස, කුච්චසේ වාස, කොට්ටසේ වාස, අංගමංගන්කාරී වාස කියන මේ පහේ ජීවිත නාම රූප කලාප තියෙනවා. ඒවත් වෙන් කරගන්න. දැන් වන්න කර්ම සමුත්ථාන රූප කලාප කොහොම වෙන් කරගෙන ඊළඟ චිත්ත සමුත්ථාන රූප කලාප බලනවා. යමක් තේරුම් නැත්නම් චතුර්ථ ඥාන සම්යදිලා ආලෝකෙ නිදුවලා ඊට පස්සේ බලනවා. ඊළඟ උප සමුත්ථානක රූප කලාපත් බලනවා. ආර සමුත්ථානක රූප කලාපත් බලනවා. දැන් යෝගාවචරය ආධ්‍යාත්මික රූප සියල්ලම දැක ගන්න සමත් වෙනවා. ඊළඟට නාම ධර්මයට හැරෙනවා. තමන්ගේ චිත්ත දැන් ධ්‍යානයටපත් වෙලා තිබුණු ආනාපාන ධ්‍යාන හතරේම ධ්‍යානාංග බලනවා. ඥානයේ තිබුණු චිත්ත ඡායතික ධර්ම බලනවා. ඊළඟ අනුක සමාපත්තියෙන් එක එක සමාපත්තිය කියන ධ්‍යාන ධර්ම ධ්‍යානාංග ධර්ම බලනවා. ඊළඟට ධ්‍යාන ධර්ම සියල්ලම අරමුණු කරලා අවසානයේ මනෝද්වාරක කුසල චිත්ත වීති බලනවා. ඊළඟට චක්කු සෝත ධාන ජීවා කායද්වාරක චිත්ත වීති වල කුසල චිත්ත වීති බලනවා. ඊළඟට මනෝද්වාරක අකුසල චිත්ත වීති බලනවා. පංචාද්වාරේම අකුසල චිත්ත වීති බලනවා. දැන් යෝගාවචරය තමන්ගේ හිතේ පැවති අතීතයේ පැවති දැන් තවත්න මතු පවතිනක් පුළුවන් වෙන ඒ චිත්තචෛතසික ධර්ම යන්නම දැකගත්තාම බාහිර රූපයන් හිතේම කරනවා. තමන් පරිහරණය කරන අඳුන් පැලෙන කීවරවත් පරිස්වාර අඳ කුටි ඇතුලේ කොටෙන්නේත් තමන් පරිහරණය කුටිසන දුරේ දොර කොහොමද කියන රූප කලාප බලනවා. ඒ වගේම සත්පුද්ගල සංතානවල අර වගේ පොදුවේ බලනවා. දැන් මේක බාහිර රූප කලාපක් දැකගෙන බාහිර සංකාරේ නාම ධර්මයක් අරමුණු කරනවා. දැන් අධ්‍යාත්ම ධර්මදා නාම රූප සියල්ල දැක ගැනීම මේක තමයි දික්ටි විසුද්ධිය කියලා සාමංග සම්පූර්ණ නැහැ. ඔතන කියන නාම රූප පරිච්ඡේදය. ඒ නාම රූප පරිච්ඡේදය කළ පමණින් විපස්සනාව සම්පූර්ණ වෙන්නේ නැහැ. දැන් විපස්සනාට හිතා වැඩි කීපයක් තියෙනවා. එකක් තමයි මේ නාම රූපයන් කලාප වශයෙන් සම්වර්ධනය කරලා හේතුඵල සම්බන්ධතාවය සොයා ගන්නට ඕනේ. දැන් රූපයන්ගේ කර්ම, චිත්ත, ඍතු, ආහාර කියන සතර හේතු දැක ගන්න ඕනේ. එවැගේම නාම රූප සංකතියේ හේතු වූ පටිච්චසමුප්පාදයේ වශයෙන් අවිද්‍යා සංනා උපාදාන සංස්කාර කර්ම කියන මේ හේතු පහ අනුපිළිවෙලින් හේතුඵල සම්බන්ධතාව කොහොම දෙනේද බලන්න තියෙනවා. ස්කන්ධ වශයෙන් හා චිත්තක්ෂණ වශයෙන්. එසේ දැනීමේදී තුන් කාලයේ පිළිබඳව සකසාන් දුරු වෙනවා. ඊළඟට තමයි මේ එක එක රූපයක් නාමයක් ගානේ ලක්ෂණය රසණය පටිච්චසමුප්පාදයේ පදාර්ථාන වෙන වෙනම බලන්නට ඕනේ. දැන් යෝගාවචරය අපි දැක්කේ කොහොමද? මොකද? යහලාභයේ නිසා. යහලාභයට යහලාභයෙන් ආවි ලක්ෂණයට තේන්න දකින්න පුළුවන්. ඒකට මෙන්න මේ කියන ලක්ෂණවල පටිච්චසමුප්පාදන පදාර්ථාන කියලා දැක්කන් පස්සේ තමයි විද්‍යාවේ ඥානයේ පටන් ගන්නේ විපස්සනා. නාම රූපයන් ඇතිවීම නැතිවීම දකිනින් ආලෝකාදිය විපස්සනාත් නංගමින් රූප සත්‍යක අරූප සත්‍යක වශයෙන් බංගාන් සත්‍යනාට හැරෙමින්
බාහිරතාන ආදීනෝ නිබ්බිදා මුහිත කාමිතා පස්සංකාමිකසන සංකාරුපිතා කියන ඥාන පරම්පරාවතම යෙදෙන්න සමතෙක් වෙනවා. දැන් යෝගාවචරය හරියට උහුණු වෙච්ච යුදකලේ යුදදාතේ යුදසේනාපතියෙක් වාගේ. ඕනෑම ආයුධයකින් යුද කරන්නේ යුදසේනාධිපති කොහොමද? ඒ වගේ සත්‍යයක් තමයි යෝගාවචරය මේ සමත භාවනාවෙන් ධ්‍යාන සමාධියෝ කියලා ලබාගෙන ධ්‍යානයේ පස්වදෙනින් නිවරණ දුරින්ම දුර වෙලා කියන බැවින් සමාත බොහෝම ශීඝ්‍රව සියුම් ලෙස නාම රූප දකිනි සියුම් ලෙස විපස්සනා කරන්න දක්ෂතාවක් ඇති වෙනවා. යෝගාචර බොහෝම කටසේ ඉදිරියට යන සමර්ථ වෙනවා. මෙන්න ගිහිල්ලා සමාධියේ හිතේ අර බෝධිපාක්ෂික ධර්ම මාර්ගාංග ධර්ම විසදෙලාන සුවිසදෙලාන යදිතුලියලාන සක්ෂමත් වෙලාන ප්‍රබල වෙලාන යම් විදියවකදී මනෝද්වාරා වර්ධන සිට පහළ වෙලා පරිසරමුතකාර අනුලෝම ගෝත්‍රබු මේ කියන කාමාත්‍ර ජලන්තිස් හතරක් පහළ වී ඊළඟට සෝතාපට්ටි මග්ග චිත්ත එක චිත්තක්ෂණේ පහළ වෙලා සෝතාපට්ටි ඵලසු දෙකක් පහළ වෙලා මාර්ග චිත්තයේ සම්පූර්ණ වෙනවා. ඒ අවස්ථාවේදී පරිසරමුතකාර අනුලෝම කියන ඥාන තුනේ සංස්කාරයන් අනිත්‍ය වශයෙන් හෝ දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් දැක ගන්නවා. ඒ දැක ගැනීම සිද්ධ වෙන්නේ යෝගාචරයාගේ සිතේ ශ්‍රද්ධාව අධික කෙනෙක් නම් අනිත්‍ය වශයෙන් සංස්කාර ආරමුණු කරනවා. සමාධි ලක්ෂණ සමාධි ඉදිරියේ වැඩි කෙනෙක් නම් දුක්ඛ ලක්ෂණයෙන් සංස්කාරයන් විපස්සනා කරනවා ඥාන තුනේ. ප්‍රඥා ඉන්ද්‍රිය අධික කෙනෙක් නම් අනාත්ම ලක්ෂණයෙන් දැක ගන්නවා. ඒකෝට අනිත්‍ය ලක්ෂණයෙන් දැක ගන්නකොට ඒ විපස්සනා ඥාන තුනට කියනවා අනිමිත්ත විමුක්ත මුඛ කියලා. ඒ වගේම දුක්ඛ ලක්ෂණය වශයෙන් දැක ගන්න සංස්කාරයන් ඒ ඥාන තුනට කියනවා අප්පමිත විමුක්ත මුඛ. ඊළඟට මුඛ කියන්නේ දොරටුව. ඊළඟට අනන්ත වශයෙන් විපස්සනා කරන නම් ඒ ඥාන තුනේ එතෙන්ද කියනවා ශුන්‍යත විමුක්ත මුඛ. ඊළඟට ගෝත්‍ර බුද්ධින් කරන්නේ මාර්ගයෙන් දකින්න ඕන කරන නිර්වාණය අරමුණු කිරීම තමයි විපස්සනා නෙමෙයි. ඊළඟට සෝවාන් මාර්ගඥාන කෙනෙකුට පහළ වෙන එක සිද්ධාර්ථනයයි ඊළඟ සංසාරයේ කිසිමකින්වත් නොදුවා වූ සාන්ති ලක්ෂණ නිර්වාණ ධාතුව දැක ගන්නවා. ඒ වෙනාවේදී අර අනිමිත්ත ලක්ෂණයෙන් නම් විපස්සනා කරන අනිත්‍ය ලක්ෂණයෙන් නම් නිර්වාණය ලැබෙනවා අනිමිත්ත ලක්ෂණය. ඒකට කියනවා අනිමිත්ත විමෝක්ෂය. දුක්ඛ ලක්ෂණයෙන් විපස්සනා කරන නම් අර ඥාන තුනේ ඊළඟට එන්නේ අප්පන්නිත විමෝක්ෂය හැටියට. ඊළඟට ශුන්‍යත වාක්‍යයෙන් කියන අනන්ත වාක්‍යයෙන් විපස්සනා කරන නම් නිර්වාණය ලැබෙන්නේ ශුන්‍යත ලක්ෂණය ශුන්‍යත විමෝක්ෂය. ඒකට මාර්ග පිට නිවන් අරමුණු කරනකොට දුක්ඛ සත්‍යය පිළිසිඳ ආબોධ කළා වෙනවා. සමුදය සත්‍යය ප්‍රහාණය කළා වෙනවා. නිරෝධ සත්‍යය සාක්ෂාත් කළා වෙනවා. මාර්ග සත්‍යය භාවනාවෙන් වැඩිවා වෙනවා. මේ චතුරාර්ය සත්‍යයම බුද්ධාරි සමය වශයෙන් අවබෝධ කරගත්ත වෙනවා. සෝවාන් මාර්ගයෙන් ප්‍රහාණය වෙන්න තියෙන සක්කාදිට්ඨි විචිකිච්ඡා සීලබ්බත පරමාර්ථ කියන සංයෝජන තුනක් විස්ථානසේ විචිකිච්ඡානසේ කියන අංශය දෙකක් කියන ප්‍රබල ලේඛ ධර්මයන් පහක් නූතනාකාරයෙන් සමෝණ ඡේදනයෙන් විනාශ ස්වභාවයකටපත් වෙනවා. ඒකාන්තයෙන් දකින්නට වූ සම්බෝධි කරායන වූ එවැගේම අපාත නොයන්නා වූ ඒකාන්තයෙන් ආත්ම හතක් ඇතුළත ඔයවිත කලින් වූ අරහත්ත්වේ සාක්ෂාත් කිරීමේ සුදුසුක් බාටපත් වෙනවා. ඒකේ මාර්ග චිත්ත වීතියේ පරිසෙ දෙකට අනුතුරු භාංග ප්‍රතිපලලා පිට අවදි වෙනවා. නැස පහළ වෙනවා ප්‍රතිවේක්ෂා වීති. ඒකට කියනවා මාර්ග ප්‍රතිවේක්ෂාව, ඵල ප්‍රතිවේක්ෂාව, නිර්වාණ ප්‍රතිවේක්ෂාව. අතවල් මාර්ගයේ ලැබුණ, අතවල් ඵලයේ ලැබුණ, අතවල් ලක්ෂණේ නිවන් දුටුවා. ඊළඟට මෙච්චර කෙලෙස් නැති වුණා, මෙච්චර කෙලෙස් ඉතුරු තියෙනවා කියලා සමහර කෙනෙක් ප්‍රතිවේක්ෂා කරනවා. අර මුලින් තුන නම් අනිවාර්යම මොනවද ලැබෙනවා. මාර්ගයේ ඵලයේ නිර්වාණය ප්‍රතිවේක්ෂා කිරීම. කෙලෙස් සාප දෙන්න ඕනේ. ඒ තනස්සාම ආબોධ කරගත්ත වෙනවා තමන් අසවල් මාර්ගඵල ලැබුවා කියලා. ඒක නිදානයක් වගේ ආරක්ෂා කරගන්න කාටවත් කියන්නේ නැහැ. කාටවත් කියන්නේ නැහැ. ඒකේ ධර්මතාවක්. හැබැයි කියනවා අනේ මේ සෝය මේ ලෝක සෑම දිනකටම ලැබෙනවා කියන සතුට ඇති වෙනවා. ඊළඟ කායමත් විපස්සනාවට බහගත්තොත් තමන්ගේ පාරමී ශක්තිය වැඩි තිබුණොත්
අර වගේම උද්‍යාවේ ඥානෙ පටන් විපස්සනා ඥාන වැඩිලා සකදාගාමී මාර්ගඵල චිත්තවිචී පහළ වෙනවා. ඒකත් අර වාගේ ප්‍රතිලාභ කරගෙන ප්‍රත්‍යක්ෂ ඥාන වලින් පසු නැවත විපස්සනාව කුළුගන්වා ගින් අනාගාමී මාර්ගඵල චිත්තය පහළ වෙනවා. එයා සංග සම්පූර්ණ ලැබුණාට පස්සේ කියන්නේ ප්‍රත්‍යක්ෂ ඥාන ආදී සම්පූර්ණයට පස්සේ අයමත් උද්‍යාවේ ඥානෙ පටන් විපස්සනා කුළුගන්වා ගියොත් අර විදිහේ අපරේණී අරහත් මාර්ග චිත්ත වීතිය පහළ වෙනවා. මේ විදිහට හේතු වාසනා සම්පන්න අයට මේ ආනාපාන සතියෙන් පටන් ගත්ත භාවනා කර්මස්ථාන වීතිය අවසන් වෙන්නේ අරහත් මාර්ග ඵල දිරවාන ප්‍රතිලාභ වෙනවා. එනිසා මේ ධාතාවේ කියන්නේ ආනාපාන සතිය යස්ස පරිපුන්නා සුභාවිතා අනුකුද්ධං පරිචිතා යතා බුද්ධේන දේශිතා සෝමං ලෝකං සබාතේති අබ්බාමුක්ඛේ සම්දිමාති. සර්වඥ මහසේ විසින් දේශන ලද ආකාරයෙන් අනුකූලයෙන් ආනාපාන සතිය අනුකූලයෙන් වඩන ලද්දේ නම් ප්‍රගුණ කරගන්නා ලද්දේ නම් භාවිත බහුලීකృత කරගන්නා ලද්දේ නම් සුභාවිත කරගන්නා ලද්දේ නම් මේ විදිහට අරහත් මාර්ගඵල ප්‍රතිලාභයෙන් ලබන කාලයේ උදා වූ පසළොස්වක පොහොය දාසේ පෑරුව වලාගමින් සමනලද ගගන තලයේ බබළුවන්නාසේ ආත්භාව ලෝකයේ බබළුවන්නේ කියන දේශනා මෙහෙම දේශනා කරවදාලා මෙන්න මේ විදිහට තමයි ශාන්තිනායකයන් වහන්සේ ලෝකුරා බුද්ධ රාජ්‍යයට පැමිණවදාලේ. සප්‍රමාණ බුදුපසේ බුදුමහරහතන් වහන්සේලා මේ ආනාපාන ධ්‍යාන වඩන එමමින් අර්පණා කර්මස්ථාන සතුරා විපස්සනා භාවනා දිනු කරගෙන ඔය විදිහට දේශ ප්‍රහාණය සතර මාර්ග ඵලයන් ක්‍රමයෙන් අග්‍ර අමා මහ නිවන් සුව සාක්ෂාත් කරගත්තා. අපේ සාරවත්යන් වහන්සේගේ ඊළඟ කාලය තුරු ඒ උත්තරීතර ප්‍රතිපත්තියානුභව බලයෙන් බොමලාරා යමෙදගෙන ආනාපාන ධ්‍යානයේ පදනම් කොට ලැබූ භාවනා මාර්ගයෙන් ලෝකුරා බුදුබාටපත් වෙලා 45 අවුරුදු මුළුල්ලේ තමන් අවබෝධ කරගත් ගාම්භීර චතුරාර්ය සත්‍ය ධර්මය නානා ණය ක්‍රමයන්ගෙන් ලෝක පහදා දහම් දෙසමින් සූනික අසංකේයයේ නව කෝටි 60 ලක්ෂයක් දෙන අමා මහ නිවන් පුර සමනවා වදාලා තමන් වහන්සේ කිසි කෙනෙකුන් පිළිමෙන බැවින් මතුවනාගතේ උපනුමවන්ද උපකාර වන පිළිස 5000ක් අවුරුදු මුළුල්ලේ පවතුන පිළිස අවිෂ්ඨාන බල හේතුවලා මානෙල්මා සුවඳ විහිදෙන සීනකපත්මයෙන් අස්තංග තමන්වාමක ධක්මස්වරයෙන් බුදු බුදුරජාණන් වහන්සේ දරගාස්කාරයෙන් ස්වාසුදාස ධර්මස්කන්ධයේ දේශනා කොට සදා තමන් වහන්සේ දසදහසක් ලෝක ධාතු ඒකාක ලෝක කල නිපානක් නිවෙන්නාසේ සියලු උපාදි උපදීන්ගේ අවසානයේ නිස්කන්ධ පරිඥානය කියන ලබ අසංකත ධාතු සංඛ්‍යාත අමා මහ නිවනටපත් වීමදාලා රහතන් වහන්සේලා ප්‍රසේන පිළිණු වුණා. ආර්යයන් වහන්සේලා සුගතිගාමී වුණා. සසු ජනතාව කෝපයේ කර්මාරූපව මේ පරිලෝකිය. යදින් සීහාරස්ථානද එලකට පැවති සලොස් මහා ජනපද සහිත සාධාන වියන් පොකුණාමිදාදී සියල්ලද හිතේ හිතමෙත සෑම සංස්කාරද ඇතිව නැතුව ගියා. අද කාලයේ පවත්න ඉරහදතාරකා මහා ත්‍ෘති මහා මේරු පර්වත මහා සාගර වැනි විශාල වස්තු දේවල් දුරවාගේ දෙකඩම් යාන වාහන අනුන්තන දුන්න මුදල්ලාදී පාරිභෝගික වස්තු සෑමෙන් දීමෙන් හඳුන්වන තැනදී ගතෙන් මුදෙන් දේශෙන් මොහොතින් පරිහරණය කරන ආත්මාව සියල්ල හිතේ සෑම සංස්කාර ධර්මත් මෙසේම ඇතුව නැතුව යන බැවින් අනිත්‍යයි. ඇතිවීම නැතිවීම දෙකෙන් නිරතුරු තෙරෙන බැවින් දුකයි. සම්පතේ නොපවත්නා බැවින් අනාත්මයි. ත්‍රිලක්ෂණයේ ත්‍යාගයෙන් සංස්කාර ධර්ම දුක්ඛ සත්‍යයි. ඒ දුකට හේතු වන තෘෂ්ණාව සමුදය සත්‍යයි. ඒ දෙක නැති සාන්ත නිවන නිරෝධ සත්‍යයි. නිවනට පැමිණීම සඳහා වැඩි යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගයේ මාර්ග සත්‍යයි. අනන්ත වූ අපරිමාණ වූ බුදුපසේ බුදුමහා රහතුන් වහන්සේලා දීර්ඝ කාලයක් පුරෝමේ දානාදී පාරමිතානුභාවයෙන් මෙම චතුරාර්ය සත්‍ය අවබෝධ කරගෙන අදරාමද අමා මහ නිවනටපත් වුණා. සතර දුක් කර්මයේ පෙළ කෙලෙස් නිවාසාන්ත නිවනේ සැනසී වදාළ බුදුපසේ බුදුමහා රහතුන් වහන්සේලාට සිතින් කයින් වතුනින්
සමකල්ලි ගෞරවාචාර උත්තමාංග අපේ නමස්කාරය වේවා. අපට අපේ ජීවිතේ පුරා රැස් කරන සෑම කුසලයක් කාර්මී බාටපත් වී අප සතු රෝධියෙන් චතුරාර්ය සත්‍ය ධර්මයේ සුවසේ ආબોධ වේවා කියා ප්‍රාර්ථනා කරගන්න. දැන් පැයක් පුරා පින්තුන් බොහෝම සාවධානව මේ දහම් පදයේ සරණ දී. බොහෝ කාලයක් භාවනා පුරුදු කරපු අය. ආගමිකයන් තියෙනවා. ඒ හැමදෙනාටම දැන් අපි ආරාධනා කරනවා ස්වල්ප වේලාවක් ආනාපානසති භාවනාව යෙදෙන්න. ඉතින් මේ සම්බන්ධව මේක පෙරත් සෑම සතියන්තයේ සිද්ධා දවස්වල භාවනා කරන සිදු තියෙනවානේ. ඒ නිසා දීර්ඝ පූර්ව කෘත්‍යයක් කරන්නේ බොහොම කෙටියෙන් පූර්ව කෘත්‍ය සම්පාදනය කරන විනාඩි 30ක් ආනාපානසතියේ දෙන්න අදිස්ථාන කරගන්න. අපි 10 දක්වා අපි කාලය වෙන් කර ගන්නවා. ඒ කියන්නේ තාපය විනාඩි 25යි. ඒ කාලය තුළ අපි ඇඟිල්ලක්වත් ඇසිපිනවක් වනවන්නේ නැතුව උඩට හොනින් පදාගෙන ඥානසාමයේ යුතුව භාවනා දෙන්නේ. නැස්කෙක් මොනේ වහවත් අපි ගණන් ගන්නෑ. ඒ වගේම රත්නේ දැනුමක් ගණන් ගන්නේ නැහැ. ඒ වගේම සීතලක් දැනුමක් ගණන් ගන්නෑ. සබ්ජයක් ගණනක් ගණන් ගන්න කොහොම ඉතින් අත්හැරලා ප්‍රතික්ෂේප කරලා මෙනෙහි කරන්නේ නැතුව ආස්වාද ප්‍රත්‍යාත අරමුණෙම පිටින්තුවා ගන්න අදිස්ථාන කරගත යුතු තියෙනවා. වම් අත පිට දකුණු අත මාපකංගල විදේශ පුදින් තුඩ ගෑවෙන කිට්ටුව සබා ගන්න අංගත අධ්‍යක හේතු කරගන්න. ඒකත් ඊට පස්සේ නාසිකාග තේන ඇටේට ඇටේ දෘෂ්ටිය සබාගෙන නැහැ සබ කරන්නේ නැතුව සාමාන්‍යයෙන් කියාගන්න. ඊට පස්සේ හුස්ම ගැනීමක් පිළීමක් පාසා නාසිකා දුරුකේ පුලුම් පොඩක් ඇතෙන්නාසේ හුස්ම රැල්ල වැඩි ඇතුළෙන් පිට වෙනවා. ඒ නාසිකා දුරුකෝ ගැන නෙමෙයි හුස්ම රැල්ල ගැන අවධානය යොදාගෙන හුස්ම රැල්ලේ පාටක් තියෙන හැට තේන්නේ නැත්නම් පිටට තේනවා. ඒ පාට නම් සුදු පාටයි හුස්ම රැල්ල සුදු පාටයි. උසා සුදු පාට දුම් සිල්වක් ඇතුළෙන්වා පිට වෙනවා වගේ හිතාගෙන හුස්ම රැල්ලේ ආරම්භය පැවැත්ම අවසානය දක්වා පිහිටුවා ගනිමින් ආස්වාද ප්‍රස්වාස අරමුණේ සිත පවත්වමු. පිහිටුවා ගැනීම සඳහා ගන්න මානසිකාරය මේකයි. හුස්ම ගැනීමේදී ආස්වාස කියලා එක සැරයක් හිතලා ආස්වාස එකයි කියන ඉක්මන් නොවිය සමා නොවිය මහන්සි නොවිය හිතන්නට ඕනේ. ප්‍රස්වාස කරනකොට ප්‍රස්වාස එකයි කියන ඊරමකම් හිතෙනවා. අයවත් හුස්ම ගන්නකොට ආස්වාස දෙකයි ඊරමකම් හිතෙනවා. ප්‍රස්වාස දෙකයි හිතෙනවා. එහෙම අටක් දක්වන නැත්නම් 10ක් දක්වා මෙනෙහි කරන එක 10ට ගෙනියන්නේ. අයවත් එසේ ඉඳලා පටන් ගන්නවා. ඒකේට ගණන් කිරීම අවශ්‍ය වෙන්නේ හිත යහමහා දීන වැළකීමටයි. හිත යහමහා දුවන්නේ නැත්නම් ගණන් කිරීම නවත්වනවා. ගණන් කිරීම නවත්තලා ආස්වාසනම් ආස්වාස මේ ඉවරෙනකම් හිතෙනවා. ප්‍රස්වාසයේ තියෙනවා. ඒක කියන්නේ අනුබන්ධනා කියනවා. අන්නේ විදිහට ආස්වාසය ප්‍රස්වාසය මෙහි කරන්නේ ඒ නාසිකාග්‍රේ සමීපයේ හුස්ම රැල්ල ඇතුළෙන පිටවෙන්ට හොඳින් බලාගෙන අපි ආනපාන වැඩමු. අද මේ සුළු මොහොතේදී ඔය කීප ඔක්කොම කියලා සම්පූර්ණ නෙවෙයි. නමුත් මේ කාපට ඉදිරියට දිනු කර ගැනීමට මඟ පැහැදීමක් වෙනවා. සාමයේ විලාම කීපය තුළ පෙරහුරුව සඳහා අපි ආනපාන සතිය වඩමු. මා මේ කියන වගන්ති සෙටින් කියලා නාලව මෙහි කරන්න සූදානම් වෙමි. මාගේ ජීවිතය බුද්ධ රත්නයට පූජා කරමි පූජා වේවා. මාගේ ජීවිතය ධර්ම රත්නයට පූජා කරමි පූජා වේවා. මාගේ ජීවිතය සංඝ රත්නයට පූජා කරමි පූජා වේවා. මාගේ ජීවිතය කල්යාණ මිත්‍රයන් වහන්සේලාට පූජා කරමි පූජා වේවා. මාගේ චිතෝරින් සිදු සියලු පමාවරදට බුද්ධ රත්නයද ධර්ම රත්නයද
සංඝ රත්නයේද ආර්යයන් වහන්සේලාද ගමෝතියන්ද ගුරු තුමන්ද කල්යාණ මිත්‍රයන්ද මට සමාවනසේක්වා මම නිදුක් වෙමි නිරෝගී වෙමි සුවපත් වෙමි මාමේ සියලු සත්වයෝද සියලු දෙවියෝද නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා කාමයෙන් ශරීරයේ නිකුල් ශරීරයේති අසුභ ශරීරයේති අසාර ශරීරයේති කාමයේ ජීවිතය අනියතයි මරණය නියතයි මරණය නියතයි යන ඒකායන භාවනා මාර්ගයේ මාර්ග ඵල නිර්වාණ අවබෝධය පිණිසම හේතු වේවා වාසනාව වේවා සාදු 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 යන්දව ආනපානී සිදේ චෛතසික රූප රූප උපාදා රූප යනමි නාම රූප ධර්මයෝ සනයක් පාසා ඇතිව නැතිව ගිය බැවින් අනිත්‍යයෝය නැතිවීම දෙකින් නිරන්තරයෙන් පීඩා විඳ බැවින් දුක්ඛයෝය තම තමන් කැමති ලෙස නොපැවති බැවින් අනාත්මයෝය අනිත්‍ය වූ දුක්ඛ වූ අනාත්ම වූ අසුභ වූ නාම රූප ධර්ම සමූහය ඒකාන්තයෙන් දුක්ඛ සත්‍ය නම් වන්නේය ඒ දුක්ඛ සත්‍යය උපදවන්නා වූ පූර්ව භව තෘෂ්ණාව ඒකාන්තයෙන් සමුදය සත්‍ය නම් වන්නේය ඒ දෙකෙහි නොපැවැත්ම නම් වූ සාන්ත නිර්වාණ ධාතුව ඒකාන්තයෙන් නිරෝධ සත්‍ය නම් වන්නේය ඒ නිරෝධ සත්‍යය සුවසේ අවබෝධ වීම පිණිස ලැබිය යුතු ආර්ය අෂ්ටාංගික මාර්ගය ඒකාන්තයෙන් මාර්ග සත්‍ය නම් වන්නේය මාගේ භාවනාමය කුසලය නිම චතුරාර්ය සත්‍ය ධර්මය සුවසේ අවබෝධ වීම පිණිසම හේතු වේවා වාසනාව වේවා සාදු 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 ලෝකාග්‍රව සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ශාසනය නෛර්යානිකයි. ඒ ප්‍රතිපත්ති අනුගමනය කරන සංඝ රත්නය සුපටිපන්නයි. ඒ
නෛර්යානික වූ සද්ධර්මයේ දේශනා කළ සුපටිපන්න වූ ශ්‍රාවක සංඝ රත්නයක් ඇති කළ ශාන්තිනායකයන් වහන්සේ ඒකාන්තයෙන් සම්මා සම්බුද්ධයි. ඒ රත්නත්‍රේ ශරණ පිහිට ආශිර්වාදයේ ලබාගත් අපි සෑම දෙනා භාග්‍යවන්තයි. මේ ලබාගත් ශාසන දායාදය රත්නත්‍රේ ආශිර්වාදය නිවන දක්වාම පවත්වා ගැනීමට අපට වාසනාව වේවා. අප ලබාගත් රත්නත්‍රේ ආශිර්වාදය සමස්ත ලෝක සත්‍යයට බෞද්ධ සමස්ත ලෝක සත්‍යයටම පිහිට වේවා. අපි ලබාගත් මේ උතුම් ධර්ම ශක්තිය ධර්ම වාසනාව දෙවියන් සෑත ලෝකයට බෙදා දීමේ ශක්තිය අපට ලැබේවා. අද මෙම පූජනීය ස්ථානයේ පාත්පත සිල් පිළිස පිරී නැති දකින්නකොට ආතු පුරායන දෙවි දේවතාවෝ මණික් කොටුණු රන් කොටුණු දී නමාගෙන සාදු කියන අනුමෝදන් දෙන ඇති. මෙම ස්ථානයේ ශාසනගත කළ සින්වත් වේදගල මෙතුමාණන් ඇතුළු කවදේ සෑම දෙනාට විශාල දිය උල්පතකින් අතරක් නැර දිය දහර ගලන්නාක් මෙන් පුණ්‍ය ධාරාව ගලා බසින නැති සේවේවා කියලා සිතින්දෙනවා. ඒ පින්තුන්ට තව ශාසනයේ සංග්‍රහ කරන්නේ ශක්තිය බලයේ කුසල ඡන්දේ ධර්ම ඡන්දේ ලැබේවා වැඩේවා කියලා අපි ආශිර්වාද කරනවා. මේ විදිහේ සිල්වත් ගුණවත් සංඝ රත්නයේ පෙරමුණේ තියාගෙන නිවන් මඟ අපට යාගන්න ලැබුණේ අපේ පූජනීය කාර්යකේ පඬිත කඩවැද්දේ ශ්‍රී දිනවන්ත ආභිදානමා මියන් වහන්සේගේ කල්යාණ මිත්‍ර පිහිට නිසායි. ඡාය අපරස් කරගන්න කුසල් දෙමින් මේ මාහිමියන් වහන්සේට නිරෝගී සුවයෙන් වින්සත් සතුරාර්ථ පාලන දීර්ඝාසී සම්පත් ලැබේවා වැඩේවා කියලා අපි ගෞරවයෙන් ආශිර්වාද කරනවා. මේ කාලයේ තුල සිල් තුන අතරක් නැව මේ උතුම් ධර්ම මාර්ගය කියලා දෙන පූජ්‍ය අධිකාරිගම සංත සුමන ස්වාමීන් වහන්සේට ඒ ස්වාමීන් වහන්සේගේ සහයෝගය දෙන පූජ්‍ය ආගමේ සෝමාංශ ස්වාමීන් වහන්සේට දේශු සම්බ්‍රාහ්මචාරීන් වහන්සේලාට අදමියා දවසේදී මේ උතුම් වැඩට උපකාර වීම සඳහා උදෙසිල් දීමට ආරම්භ කළ පූජ්‍ය හබුරුගල ධම්මසිද්ධි ස්වාමීන් වහන්සේට පූජ්‍ය මීසලා විනීත ස්වාමීන් වහන්සේ සහිත සම සංගරුවනට නිරෝධී සැප බලමින් සත්‍යාර්ථ කාලම දීර්ඝව ලැබේවා කියලා අපි ආශිර්වාද කරමු. ඒකම මේ පුණ්‍ය භූමියේ මුලින්ම පුණ්‍ය භූමිය බවට පමුණවාලීම සඳහා උපදේශ දී වදාළ අද ගිලන්ව ඉන්නේ පූජ්‍ය අමතගාමී ස්වාමීන් වහන්සේට නිරෝධී සුව ලැබේවා දැනට ජඩිලෙස ගිලන් ඉන්නේ ස්වාමීන් වහන්සේට සතර වසන තුරු නිරෝගී ජීවිත ලැබිලා නිර්වාණ ගාමිනී ප්‍රතිපදානුගමනය කරගන්න රත්නත්‍රය ආශිර්වාද වේවා කියලා අපි ආශිර්වාද කරමු. වාදී පරිලෝකීය ඥාතීන්ද KMKD කුලතුංග මෙතුමාට මෙතනිය දරුවන් විසින් වැඩම කරවා ධර්ම පූජාව කරන්නට යෙදුන අවස්ථාව බැවින් මේ පවුලේ සෑම දෙනාට සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේ පැතු දෝදීකින් අනාමහ නිවන් සුවක් වේවා කියලා අපි ආශිර්වාද කරමු. වසර දෙකකට පෙර අභාව ප්‍රාප්ත සීදී ධර්මදාස මහත්මයාට පින්තිනිස අපිරිකර පූජාවක් වෙන එතුමාටත් මේ කුසල් දෙමින් සුගති සම්පත් සිද්ධ වේ පැතු දෝදීන් වක්‍ර අනාමහ නිවන් සුවක් වේවා කියලා පින් කමමුලුන්. එසේම පරලෝකපසීන ඥාතියින්ද ජීවත් වෙන ඥාතියින්ද ආරක්ෂක දිව්‍ය රාජ මණ්ඩලයට හිතාහිත මදහා සෑම සත්නක මේ කුසලයේ ලෝයේ ලෝතුරා සූත්‍රයේ හේතු වේවා. මේ රත්නගත කුසලානුභාවයෙන් රත්නත්‍රානුභාවයෙන් දිව්‍ය මණ්ඩලයේ රැකවරණින් කල්යාණ මිත්‍රයන්ගේ ආශිර්වාද බලයෙන් මෙලෙසින්වත් සෑම දිනක මෙලොව වශයෙන් ආයුෂ ආරෝග්‍ය සම්පත් අධිවර්ධනීය වේවා. ධර්මාඥාන භාවනාඥාන මුදුන්පත් වේවා. සම්‍යක් ප්‍රාර්ථනා සඵල වේ. මෙලොව පරිලෝක ජයගෙන බුද්ධාදී මහෝත්තමයන් වහන්සේ ආબોධ කළේ චතුරාර්ය සත්‍ය ආબોධයෙන් ජීවන දශාන්ත ප්‍රණීත ලෝකෝත්තර අග්‍ර අමා මහ නිවන් සෝපනි හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. සම්මීතියෝ විවඤ්ඤන්තු සම්ම රෝගෝ විනස්සතු මාතේ භවස්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව
භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්ම දේවතා සම්ම බුද්ධං භාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්ම දේවතා සම්ම ධම්මාං භාවේන සදා සොත්ති භවන්තු තේ භවතු සම්ම මංගලං රක්ඛන්තු සම්ම දේවතා සම්ම සංඝං භාවේන සදා සොත්ති භවන්තු තේ අභිවාදන සීලිස්ස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්න සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සම්්‍ය සම්පatti මේවච අතෝ නිබ්බාන සම්පatti මිනාතේ සමිඤ්ජතු චිතනෙතර තේනේ තර මහා පිළිකර සම්දක් පූජා කළ හැමදෙනාගේ සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේවා මේ මහා සංඝ රත්නයේ සින්නමේ කුසලයේද හැමදෙනාටම අත්පත් වේවා කියලා අපි ආශිර්වාද කරනවා.